right. එතකොට අද දවසේ පුතේ අපිට කතා කරන්න තියෙන්නේ 11 වසරට අදාළ මම මෙහෙම පැහැදිලි කරන්නම් 11 ශ්‍රේණිය හරි 11 ශ්‍රේණිය පළවෙනි වාරය දෙවෙනි වාරය සහ තුන්වෙනි වාරය කියලා පුතේ වාර තුනකට අපේ දේවල් බෙදෙනවනේ හරි 11 ශ්‍රේණියේ දේවල් ටික එහෙම බෙදෙනවා 11 ශ්‍රේණියේ පළවෙනි වාරයේ පළවෙනි පාඩම දෙවෙනි පාඩම කියන පාඩම් දෙකේ දෙවෙනි පාඩම කාටත් ඉවරයි පළවෙනි පාඩමේ පොඩ්ඩක් තියෙනවා ඒක මම කාටත් දවසක් දාලා කියලා දෙන්නම් දෙවෙනි වාරයේ 3-4 5 දෙවෙනි වාරේ පුතේ තුන්වෙනි පාඩම ඉන්ට්‍රෙස්ට් පාඩම ගිය සති ඉවර කරා එතකොට 11 වසරේ හතරවෙනි පාඩම තමයි පුතේ අපි අද කතා කරන්නේ පැහැදිලිද හරි එතකොට 11 වසරේ හතරවෙනි පාඩම කතා කරන්න පටන් ගනිද්දී ඔයාලා ළඟ මේ වගේ පොතක් ඇති පුතේ මේ වෙලාව වෙනකොට මේ පොතේ අපිට මුල පිටු කීපය තුල තියෙන්නේ පළවෙනි වාරයේ දේවල් ටික පළවෙනි වාරේ නෙමෙයි සෝරි පළවෙනි පාඩමේ දේවල් ටික පළවෙනි පාඩ ඒ කියන්නේ දෙවෙනි වාරේ පළවෙනි පාඩමේ දේවල් ටික දැන් තමයි අපි කතා කරන්නේ පුතේ මොකද්ද මෙන්න මේ දෙවෙනි වාරේ දේවල් ටික පැහැදිලි ඇති මේ කියන දේ එතකොට දෙවෙනි පාඩම මොකක්ද කියන එක අපි චුට්ටක් බලනකොට පුතේ දෙවෙනි පාඩම කියන්නේ ඔය බහුමාධ්‍ය කියන පාඩම. පුතේ බහුමාධ්‍ය කියන පාඩමට අදාළව අපි මොනවද ඉගෙන ගන්න ඕනේ කියන එක අපි චුට්ටක් පැහැදිලි කරගමු මේ වෙලාවේ. හරි නේද? හරි. right. පුතේ තා පොඩ්ඩකින් මම අංක ටික චෙක් කරලා එතනින් මම බලා ගන්නම් මේ ටික. දැන් අපි මෙහෙම කරමු. දැන් ඔයාලා කවුරුත් ඔයාලා සියලුම දෙනාම මෙන්න මේ බහුමාධ්‍ය පාඩම මොකක්ද කියන එක ගැන තේරුම් ගන්න චුට්ටක් අවධානයෙන් අහගන්න. මම එදා මේකේ පොඩ්ඩක් කියලා දුන්නා අපි පොඩ්ඩක් කතා කරා මේකේ පුතේ කතා කරලා තමයි නැවැත්තුවේ. හරිද? කතා කරලා නැවැත්තුවේ ඒ වුණාට ඒ වෙලාවේදී ඔයාලට යම් දේවල් තේරුනේ නැත්නම් අතපසු වුණා නම් ඒක එහෙමයි. ඒ වගේම පුතේ මේ සතිය තුල පන්තිට ඔන්ලයින් ක්ලාස් වලට අධ්‍යයන සම්බන්ධ වෙච්ච දරුවෝ ඉන්නවා. මේ සතිය තුල එයාලටත් ඒ විස්තර දැනගන්න ඒ අදාළ දේවල් ටික අවබෝධ කරගන්න මම මේක මෙහෙම කියලා දීගෙන යනවා. දැන් පුතේ අපි පටන් ගන්නවා 11 ශ්‍රේණිය 4 වෙනි පාඩම. 11 ශ්‍රේණියේ 4 වෙනි පාඩම unit 4 use of multimedia බහුමාධ්‍ය භාවිතය. පුතේ බහුමාධ්‍ය භාවිතය කියන පාඩමේදී නැත්නම් බහුමාධ්‍ය භාවිතය කියන කොටස තුලදී අපි කතා කරන්න යන දේවල් ප්‍රධාන කොටස් 4කට බෙදෙනවා. ඒ කොටස් 4 මොනවද කියලා මම මෙහෙම නිකමට කියන්නම් ඔයාලට. බහුමාධ්‍ය කියන්නේ මොකද්ද පුතේ පොඩ්ඩක් තේරුම් ගමුකෝ. බහුමාධ්‍යයන් කියන්නේ පුතේ බොහෝ මාධ්‍යයන්. බොහෝ මාධ්‍යයන් කියන්නේ විවිධ මාධ්‍යයන්. එක්ක අකුරු. ඒකත් එක මාධ්‍යයක් නේ. එක්ක ෆොටෝස්. ඒක තවත් මාධ්‍යයක්. එහෙම නැත්නම් වීඩියෝ. ඒක තවත් මාධ්‍යයක්. තව තියෙන පුතේ ඇනිමේෂන්. ඒක තවත් මාධ්‍යයක්. ඕඩියෝ තවත් මාධ්‍යයක්. විවිධ විදිහේ මාධ්‍යයන් තියෙනවා. එතකොට පුතේ විවිධ වූ මාධ්‍යයන් බහුමාධ්‍යයන් කියලා අපි හඳුන්වනවා. ඕක වෙන විදිහකින් කිව්වොත් එහෙම ටෙක්ස්ට්, ඕඩියෝ, වීඩියෝ, ග්‍රැෆික්, ඇනිමේෂන්. ඔය හැම එකම එකතු කරලා ගත්තම අපි ඒකට කියන්නේ මල්ටිමීඩියා බහුමාධ්‍ය. දැන් එතකොට පුතේ ඔය මල්ටිමීඩියා කියන එකට අදාළව තියෙන දේවල් වලින් මල්ටිමීඩියා කියන එකට අදාළව තියෙන දේවල් වලින් පළවෙනි වර්ගය තමයි අපේ මුල්ම කොටස. ඒකට අපි නමක් කියනවා පුතේ ඩිජිටල් ග්‍රැෆික් කියලා. ඩිජිටල් ග්‍රැෆික් අංකිත ග්‍රාෆික කියලා. අංකිත ග්‍රාෆික් කියන්නේ මොකක්ද කියලා කියලා දුන්නා පැහැදිලි කරා තේරුම් කරා චුට්ටක් තව අපි ඒක මොකක්ද කියන එක අවබෝධ කරගමු. අංකිත ග්‍රාෆික පැත්තක තියලා ග්‍රාෆිකයක් කියන්නේ මොකක්ද කියලා බලමු. පුතේ ග්‍රාෆිකයක් කියන්නේ රූපයක්. රූපයක් කියන්නේ ෆොටෝ එකක්. අංකිත ග්‍රාෆිකයක් කියන්නේ මොකක්ද කියන එක තේරුම් ගන්න කලින් ග්‍රාෆිකය තේරුම් ගන්න ඕනේ. අර මම කලින් දවසේ කිව්වා වගේම පුතේ අපි විවිධ රූප දකිනවා. එහෙම නැත්නම් අපි විවිධ විදිහේ ෆොටෝස් දකිනවා. ඒ දකින හැම ෆොටෝ එකක්ම අපි කියන ග්‍රැෆික් එකක්, ග්‍රාෆිකයක්. පන්සලකට ගිහිල්ලා පන්සලේ මොනවාද විහාරයේ දකින චිත්‍රයක් වුණා. ඊළඟට සීගිරිය යන වෙලාවකදී සීගිරි චිත්‍ර දැක්කා. ඒවත් ග්‍රැෆික්ස් පුතේ. ඒවත් රූප. එතකොට දැන් අතීතයේ රූප නිර්මාණය කරපු විදිය සහ වර්තමානයේ රූප නිර්මාණය කරන විදිය අතර වෙනසක් තියෙනවා. දැන් අතීතයේ පොඩ්ඩක් අපි කල්පනා කරොත් එහෙනම් අතීතයේ මිනිස්සුන්ට රූප අඳින්න ක්‍රමවේදයක් තිබුණේ නැහැ. එයාලා අතින් දේවල් නිර්මාණය කරගන්න උනා. ඒවල රූප වර්ණ ගන්නවන ක්‍රමවේදයක් තිබුණේ නැහැ. ඒවට සිස්ටම් හොයන්න ඕන.
කොහොම මේ මිනිස්සුන්ට ගොඩාක් දේවල් වුණා. හැබැයි පුතේ යාළුවා ගොඩාක් උත්සාහ කරලා ඒ නිර්මාණය කරන රූප දැන් රූප නිර්මාණය කරනවනේ. ඒ නිර්මාණය කරන රූප බොහොම ක්වොලිටි එකේ. එහෙම නැත්නම් වෙන විදිහෙන් කිව්වොත් බොහොම කල්පවතින විදියට නිර්මාණය කරලා දෙන්න ලොකු උනන්දුවක් උත්සාහයක් ගත්තා. එහෙම ගතිපු උත්සාහයේ ප්‍රතිඵලයක් විදියට තමයි පුතේ අවුරුදු ගානකට කලින් යදපු චිත්‍රත් වර්තමානයේ අපි විනාශ නොවි යම් මට්ටමක දකින්න පුළුවන් වෙලා තියෙනවා. දැන් එතකොට අතීතයේ ඔහොම කතන්දරයක් නෙදී තිබුණේ. ඒතකොට අතීතයේ තිබ්බ ඔය ගැටලුකාරී තත්ත්වයන් ඔහොම ගැටලුකාරී තත්ත්වයන් ඇති වෙන අවධියක ඉඳපු මිනිස්සු වර්තමානයේ වෙනකොට රූප අඳින්න නැත්නම් ග්‍රැෆික් නිර්මාණය කරන්න වෙනත් ක්‍රමවේද හොයලා තියෙනවා. ඒ හොයපු ක්‍රමවේදවල එක ක්‍රමවේදයක් තමයි පුතේ මේ විදිය. සරලව කිව්වොත් දැන් මිනිස්සු මොකද කරන්නේ? කම්පියුටර් එකේ software එකක් දාගන්න. මොනවටද? රූප නිර්මාණය කරන්න. දැන් එතකොට මට මෙහෙම කිව්වොත් ඔයාලා රූප නිර්මාණය කරන්න වෙනම software තියෙනවද? ඔව්. ලියුම් type කරන්න වෙනම තියෙනවා Word වගේ ඒවා. ගණන් හදන්න වෙනම තියෙනවා පුතේ Excel වගේ ඒවා. නේද? presentation හදන්න වෙනම තියෙනවා PowerPoint වගේ ඒවා. නේද? ඉන්ටර්නෙට් යන්න වෙනම තියෙනවා web browsers. ඒ වගේ තියෙනවා. මෙතන පුතේ රූප නිර්මාණය කරන්න software තියෙනවා. අන්න පුතේ රූප නිර්මාණය කරන්න තියෙන software වලට අපි නමක් කියනවා graphic software කියලා. ග්‍රාෆික මෘදුකාංග. එතකොට දැන් ලෝකයේ ග්‍රාෆික මෘදුකාංග නිර්මාණය වෙනවා. එතකොට පුතේ ග්‍රාෆික මෘදුකාංග නිර්මාණය වෙලා ඒ නිර්මාණය වෙච්ච ග්‍රාෆික මෘදුකාංගයකින් හරිද? ඒ නිර්මාණය වෙච්ච ග්‍රාෆික මෘදුකාංගයකින් රූප හැදුවම අන්නේ හදන රූප වලට කියනවා පුතේ ඔයාලයි මමයි දෙගොල්ලම මොනවද? අංකිත ග්‍රාෆික කියලා. මොකද්ද වචනේ පුතේ? අංකිත ග්‍රාෆික. සරලව කිව්වොත් මේ විදිහට ග්‍රාෆික මෘදුකාංගයක් භාවිතා කරගෙන නිර්මාණය වෙන. එහෙම නැත්නම් නිර්මාණය කෙරුණ මොනවා හරි රූපයකට අපි කියනවා පුතේ මොකද්ද? අංකිත ග්‍රාෆිකයක් කියලා. පැහැදිලිද? දැන් මම ආයෙ මේන් පැහැදිලි ගන්නම්. පරිගණක ග්‍රාෆික මෘදුකාංගයක් භාවිතා කරගෙන නිර්මාණය කරන චිත්‍රයක් හරි රූපයක් හරි මම ආයෙත් කියන මේ විදිහට පැහැදිලි තේරුම් ගන්න. පරිගණක ග්‍රාෆික මෘදුකාංගයක් භාවිතා කරගෙන නිර්මාණය කරන චිත්‍රයක් හරි රූපයක් හරි අපි හඳුන්වනවා පුතේ මොකද්ද? අංකිත ග්‍රාෆිකයක් කියලා. එහෙම නැත්නම් ඩිජිටල් ග්‍රැෆික් එකක් කියලා. එතකොට ඔයාලගේ මේ ටියුට් එකේ පුතේ page number 11 වල පිටු අංක 11 අංකිත ග්‍රාෆිකයක් කියන කුමක්ද කියලා අපි ලියන්න තියෙනවනේ පොඩි රූල් දෙකක මම ඉඳ තියලා. එතකොට අංකිත ග්‍රාෆිකයක් මොන මොකක්ද කියන්නේ? අංකිත ග්‍රාෆිකයක් කියන එකේ නිර්වචනය නැත්නම් අංකිත ග්‍රාෆිකයක් කියන්නේ මොකක්ද කියන එක අපි එදා ලියාගත්තා. ඔව් නේද පුතේ? ඔව්. ඒක ලියපු නැති කවුරු හරි දරුවෙක් ඉන්නවනම් ගිය සතියේ ඉඳපු නැති කෙනෙක් ඉන්නා ඉක්මනින් මේ රූල් දෙක ලියා ගන්න. ඉක්මනින් ලියා ගන්න මේ රූල් දෙක. ලිව්වේ නැති කට්ටිය ලියන්න ඒක. පුතේ මේ සතිය තුල 10 ශ්‍රේණියේ අපේ 10 පන්තිය තියෙනවානේ. 10 පන්තිය කතා කරන්නේ ලොජික් ගේට් පාඩම. හරිද? 10 පන්තිය කතා කරන්නේ ලොජික් ගේට් පාඩම. එතකොට 10 පන්තියේ ලොජික් ගේට් පාඩමට ඉන්න ඕන වෙන මොනවා හරි ගැටලුවක් කියන දරුවෙක් කවුරු හරි ඉන්නවනම් මට මැසේජ් එකක් දාන්න මම එයාලා 10කට ඇඩ් කරන්නම්. හැබැයි වැඩේ තියෙන්නේ 10කට ඇඩ් කරන්නේ මම වෙනම ගෲප් එකක් විදිහට හදලා. හරිද පුතේ? වෙනම ගෲප් එකක් විදිහට හදලා ඒ 10 පන්ති වල ඔයාලගේ පන්තියට වඩා වැඩියෙන් ළමයි ඉන්නවා.
එතකොට ඒ පන්තිවල ළමයි ප්‍රමාණය පිරුණේ නැති දවසකට තමයි ඔයාලට අවස්ථාවක් දෙන්න පුළුවන්කම ලැබෙන්නේ. හරිද පුතේ? ඒ නිසා 10 පන්තියේ ඉන්න ඕන අය මට මැසේජ් එකක් දාලා තියන්න. හැබැයි පුතේ මැසේජ් එකක් දැම්මට මේ මැසේජ් එක බලන්න නම් මට වෙලාවක් වෙන්නේ නැහැ. හෙට හවසට වගේ තමයි බලන්න වෙන්නේ. හොඳේ? හෙට ලබන සතියෙන් පස්සේ ඔයාලා ඇඩ් කරගන්න. දැනට යන්නේ නම්බර් සිස්ටම් පාඩම මේක ඉවර වෙනවා. දැන් ඒකට ඔයාලා ඇඩ් වෙලා වැඩක් නැහැ. ඒ නිසා ඊළඟ පාඩමට ඇඩ් කරගන්නම් ලොජික් ගේට් පාඩමට. හොඳේ? හරි. දැන් එතකොට මෙන්න අංකිත ග්‍රාෆිකයක් කියන්නේ මොකක්ද කියලා කිව්වා පුතේ. ඒක හරි. දැන් එතකොට අංකිත ග්‍රාෆිකයක මූලිකාංග කියන එක තමයි අපේ ඊළඟ මාතෘකාව. අංකිත ග්‍රාෆිකයක මූලිකාංග. පුතේ ඩිජිටල් ග්‍රැෆික් එකක තියෙන බේසික් එලිමන්ට්ස් මූලිකාංග මොනවද කියලා අපි ඊළඟට කතා කරන්න යනවා. දැන් මෙහෙමත් පැහැදිලි කරමුකෝ. ඕනම ඩිජිටල් ග්‍රැෆික් එකක නැත්නම් කම්පියුටර් පාවිච්චි කරලා නිර්මාණය කරන ඕනම රූපයක ප්‍රධාන දේවල් හතරක් තියෙනවා. හරිද පුතේ? ප්‍රධාන දේවල් කීයක් තියෙනවද? ප්‍රධාන දේවල් හතරක් තියෙනවා. මොකක්ද මේ දේවල් හතර? මෙන්න පුතේ ලියලා තියෙනවා අපි පැහැදිලිව පළවෙනි එකට කියනවා පික්සල් කියලා. දැන් පොඩ්ඩකින් ඔයාලා හරියට ඉගෙන ගන්න මේක. දෙවෙනි එක රෙසොලුෂන් විභේදනය. තුන්වෙනි එක සයිස් ඒ කියන්නේ ප්‍රමාණය. පුතේ හතරවෙනි එකට කියනවා කලර් වර්ණ කියලා. එතකොට ඕනම අංකිත ග්‍රාෆිකයක් නිර්මාණය වීමට අදාළ මූලිකාංග හතරයි පුතේ. අංකිත ග්‍රාෆිකයක් සඳහා මූලිකාංග හතරක් දකින්න පුළුවන්. මේ මූලිකාංග හතර අපි මේ විදිහට නම් කරනවා මොනවද වර්ග හතර? පික්සල්, රෙසොලුෂන්, සයිස්, කලර්. පික්සල්, විභේදනය, ප්‍රමාණය, වර්ණය කියලා. පැහැදිලිද පුතේ? ඒ කියන්නේ වර්ග හතරේ නම් හතර විතරයි මේ ලිව්වේ. අපි වර්ග හතර මොනවද කියලා ඊළඟට ඉගෙන ගන්නවා. දැන් කවුරුත් පුතේ වර්ග හතර මොනවද කියලා ලියාගන්න ඉක්මනින් ඔය හිස්තැන් හතරේ. හිස්තැන් හතරේ වර්ග හතරේ නම් හතර විතරක් ලියාගන්න. ඔය ඒක එදා ලියලා තියෙන පුතේ එදා ඉඳපු නැති කීප දෙනාට විතරයි මේ මම කියන්නේ ඉක්මනින් එයාලා ලියා ගන්න ඕන. අපිට ඊළඟ එකේ ඉඳලා තමයි ඔක්කොම කතා කරන්න තියෙන්නේ. ඔව් කලින් ලිව්වා කලින් දවසේ ලිව්වා. කලින් දවසේ ලියාගන්න බැරි වෙච්ච දරුවන්ට තමයි මේ කියන්නේ පුතේ. ආයෙ ලියන්න එපා හඳේ. ආයෙ ලියන්න ඉඩ නැහැ කොහොමද? ආයෙ ලියන්න එපා කොහොමද? අයියෝ පුතේ මගේ ටෙලිග්‍රෑම් account එක මම ඕපන් කරන්නවත් නැහැ හඳේ. මගේ WhatsApp එකවත් ඕපන් කරලා කියවන්න වෙලාවක් නැතුව මම ඉන්නේ. very sorry හඳේ. කවුරු හරි ටෙලිග්‍රෑම් එකට මැසේජ් දැම්මම මම මේ ටෙලිග්‍රෑම් එකේ මේ මැසේජ් එන එක ඇහෙන්නේ නැති තත්ත්වයට පත් කරලා තියෙන්නේ මගේ. ඒකයි කේස් එක. ටෙලිග්‍රෑම් එකට මැසේජ් දාන්න නැති මැසේජ් ඇවිල්ලා ඉතින් මම පොඩ්ඩක්වත් බලලා නැහැ ටෙලිග්‍රෑම් එක. බොරු කියන්න ඕනේ නැහැ. ඕපන් කරලා බලන්නම් මම. ටෙලිග්‍රෑම් එකට මැසේජ් එකක් දාලා මට ආයි පාරක් WhatsApp එකට මැසේජ් එකක් දාලා කියන්න ඕනේ එහෙනම් දැම්ම කියලා. හරි. ටෙලිග්‍රෑම් එක ඕපන් කරේවත් නැහැ පුතේ බොරු කියන්න ඕනේ නැහැ. හරි. දැන් එනවා මාතෘකාවට මෙන්න මෙතන ඉඳලා බොහොම අවධානයෙන් අහගන්න හැම කෙනාම පුතේ මාතෘකාවට එනවා පික්සල් කියලා. හරිද පුතේ? පික්සල් කියලා. මොකද්ද මේ පික්සල් කියලා කියන්නේ? පුතේ අපි මෙහෙම කියමු ඩිජිටල් ග්‍රැෆික් එකක් හැදෙනකොට හරිද? ඩිජිටල් ග්‍රැෆික් එකක් හැදෙනකොට දැන් මම ටෙලිග්‍රෑම් එක ඕපන් කරා පොඩ්ඩකට.
මොකද්ද මේ මැසේජ් එක දාලා තියෙන්නේ කියලා බලන්න. දැන් මේ මැසේජ් එක බොහොම පල්ලෙහාට ගිහිල්ලා තියෙලා මේ ආයෙ මැසේජ් එකක් දාන්න. එතකොට උඩට එනවා මේ. රීඩ් කරන්නේ නැති මැසේජ් ඕන තරම් තියෙනවා මේකේ. හරි. පුතේ දැන් මේ මාමකෝ පැහැදිලි කරන්නම් මේක අහන්න. මේ ඔයාලට දේවල් කීපයක් තව පැහැදිලි කරන්නක් තියෙනවා. මම ඒකත් ඔහොම කියන්නම් චුට්ටක් අහගෙන පුතේ. මම ඔයාලට ෂෝට් නෝට් කියලා ක්ලාස් එකක් පටන් ගන්න මම ඒක මැසේජ් එකක් දාලා තියෙයි. ඒක පැහැදිලි නැතිව තියෙන ළමයින්ට. හරි. ආගන්න මම ආයෙත් කියන්නම්. ඔයාලට මේ බ්‍රහස්පතින්දා සහ අඟහරුවාද හැම කෙනාටම තියරි ක්ලාස් එක තියෙනවා. හරිද? ඒතර ඉංග්‍රීසි මීඩියම් ළමයි සිංහල මීඩියම් ළමයි දෙගොල්ලොම මේ පන්ති ඉන්න ඕන. පැහැදිලිද? මේ පන්ති ඉන්න ඕන. මේ පන්ති කියන්නේ දෙකෙන් එකකින් ඉන්න ඕන. ඒක තියෙන දිගට තියෙන පන්තිය. ඊළඟට දැන් ඔයාලට මම හිතලා කල්පනා කරා මෙහෙම ඔයාලට ෂෝට් නෝට් පන්තියක් 10 වසරේ මුල ඉඳලා දේවල් මතක් කරලා දෙන්න පොඩි ක්ලාස් එකක් පටන් ගන්නවා. ඒක සල්ලි ගන්න ක්ලාස් එකක් නෙවෙයි පුතේ. ඒක නොමිලේ කරන්නේ. ඒ නිසා ඒකට මම දවස් කීපයක් දාලා තියෙනවා. ඒකේ පෙරවරු පස්වරු දාන්න නැතුව මැසේජ් එනවා මට ඕන තරම්. ඒක දාලා තියෙන්නේ පෙරවරු. උදේ දාලා තියෙන්නේ. හරිද? 6 ඉඳලා 7:00 වගේ වෙනකන් දාලා තියෙන්නේ. 7:20 විතර නැවැත්තුවම ඔයාලට ඊළඟ ඉස්කෝලේ කරන ඔන්ලයින් වැඩවලට යන්න පුළුවන්. හරිද? එතකොට ඒ වෙලාවල් වල ගැටලු තියෙන දරුවන්ට මම කියලා ති මැසේජ් එකක් දාන්න කියලා මම මේ දවස්වල 9 වසරේ ළමයින්ගේ පොඩි වැඩක් කරන ගමන් ඉන්නේ. ඒ නිසා ඔයාලා මේ වෙලාවේ ඒකට සම්බන්ධ ගැටලු එවන්න එපා. මම හෙට නෙමේ අනිද්ද වෙනකොට 9 වසරේ ළමයින්ගේ ප්‍රශ්න විසඳලා ඔයාගේ ප්‍රශ්නෙට එනවා. හරිද? ඒ නිසා ඒකට මම වෙලාවල් කීපයක් තීරණය කරලා තියෙනවා. ඉංග්‍රීසි මීඩියම් ළමයින්ට කොහොමත් මම වෙලාව දීලා තියෙනවා සෙනසුරාදා උදේ. එයාලා ඉංග්‍රීසි මීඩියම් ළමයි කොහොමත් මට ඒ වෙලාව දීලා තියෙන වෙලාව. ඒ නිසා ඒ වෙලාවේ ක්ලාස් එක තියෙනවා. සෙනසුරාදා උදේ ඉංග්‍රීසි මීඩියම් ළමයිගේ වෙලාව. සිංහල මීඩියම් ළමයින්ට වෙලාවල් 3ක් තියෙනවා. ළමයි ගොඩක් ඉන්න හින්දා වෙලාවල් 3ක් දාලා තියෙනවා. ඒ තුනෙන් එකක යාළුවා ඉන්න ඕනේ අනිවාර්යයෙන්. පැහැදිලිද? හරිද? ඒ වගේම 10 වසරේ පළවෙනි වාරයේ පුතේ ඔයාලා මෙන්න මේක හරියට අහගන්න. ඔයාලා තමයි මේ වර්ධගන්නේ. 10 වසර මම ගෲප් එකේ මැසේජ් එකක් දාලා ඇති. 10 වසරේ පළවෙනි වාරේ පාඩම් තුනට පේපර් පොතක් දීලා ඇති. ඒක දීලා ලියලා සාකච්ඡාත් කරලා ඇති සමහර පන්තිවල. නමුත් අපි එතන ඉඳලම වැඩ පටන් ගන්නවා. ඒ නිසා ඔයාලා ලබන සතිය වෙනකොට අනිවාර්යෙන් ලබන සතිය බදාදා විතර එනකොට බොහෝ දුරට මම ඒක පටන් ගන්න සැලසුම් කරලා තියෙනවා. ලබන සතිය බදාදා වෙනකොට අනිවාර්යෙන් ඒ 10 වසරේ පළවෙනි වාරේ පේපර් පොතේ උත්තර ලියලා ළඟ තියා ගන්න ඕනේ. මේ ක්‍රමයේදී පුතේ ඔයාලගේ උනන්දුව නැත්නම් ඉගෙන ගැනීම වැඩ කරන්න බෑ. තේරුණා නේද? හරිද? ඒ නිසා ඔයාලගේ උනන්දුව තියෙන්න ඕන මේ වැඩේ සාර්ථක වෙන්න නම්. නැත්තම් තමන් ඔහේ ඉන්න ඩේටා කපා ගන්නව අවදීන් ඉන්න විතරයි වෙන මුකුත් දෙයක් වෙන්නේ නැහැ. ඒ නිසා මේ වැඩේ ගෙරෙන්න ඕන. පැහැදිලිද? දැන් 11 වසරේ තියරි පන්තියේ තා වැඩ ටිකයි තියෙන්නේ. එතකොට මේ බ්‍රහස්පතින්දා රැයට අඟහරුවාදා රැයට තියෙන පන්තියේ තව ටිකයි වැඩ තියෙන්නේ. ඒ වැඩ ටික ඉවර වෙනකොට මම තා වැඩ ටිකක් සැලසුම් කරලා තියෙනවා. ඒ නිසා ඔයාලා ඒ ගැන කලබල වෙන්න එපා. මොකද්ද මේකේ කරන්න කියලා. දැන් ඔයාලට තව ටික කාලයක් යනකොට වැඩ ඔක්කොම ඉවර වෙලා පාස් පේපර් ලියන්න තත්ත්වයට අපි ඊළඟට යන්න ඕන. ඒ නිසා තමයි පුතේ ෂෝට් නෝට් ක්ලාස් එක කියලා දාලා තියෙන්නේ. තේරුණාද? එතකොට ෂෝට් නෝට් ක්ලාස් එක පුතේ ඒක සල්ලි ගන්න එකක් නෙමෙයි නොමිලේ කරන එකක්. ඒ නිසා හැම කෙනාම මේකට ඉන්න ඕන. අනිවාර්යෙන් ඉන්න ඕන. හරිද? ඒක ඔයාලා ඉන්නවද නැද්ද කියන එක සහ ඒකේ ප්‍රයෝජනයක් ගන්නවද නැද්ද කියන එක සියල්ල තීරණය වෙන්නේ තමන්ගේ උත්සාහය උනන්දුව මත. ඒ නිසා ඒකේ මම දවස් ටික දාන්නම් හිට උදේ නෙමෙයි අනිද්දා දවස වෙනකොට. ඒ අනිද්දා දවස වෙනකොට ඒ වැඩ ටික සම්පූර්ණ කරලා ඉවර කරන්න. හරිද පුතේ? ඒ වගේම තායක පොඩි පණිවිඩයක් දෙන්න ඕන 9 වසර ඔයාලගේ නංගිල මල්ල කවුරු හරි ඉන්නවනම් 9 වසර ළමයින්ට පුතේ ක්ලාස් එකක් පටන් ගන්නවා ඔන්ලයින් ක්ලාස් එකක් මේ සතිය තුල. ඒකට මට නංගි හරි මල්ලි හරි දන්න කෙනෙක් ඉන්නවා නම් එයාලා විස්තර ටික වන්න. ඒ පන්තියේ ළමයි නැතුව නෙමෙයි ළමයි ගොඩක් ඉන්නවා. දන්න අය ඉන්නවනම් ඒ විස්තර ටික මගේ WhatsApp එකට දාන්න. ඒ ටික එයාලා ඇඩ් කරගන්න. හරිද පුතේ? හරි. පෝස්ට් එකක් දැම්ම ඒක ළමයි දැකලා තියෙනවා. හරි. පුතේ එතකොට 9 වසරේකට සම්බන්ධ වෙන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඔයාලටත් ඕන නම් මේ හරි 9 වසරේකට සම්බන්ධ වෙන්න පුළුවන් ඔයාලටත් ඕන නම් ප්‍රශ්නයක් නැහැ. හැබැයි වැඩේ තියෙන අපරාධි පවුනේ ඔයාලා. හරි. දැන් ඒ කියපු විස්තර ටික පැහැදිලි ඇති. ඊළඟට තව අවසාන කාරණාව අහගන්න පුතේ. දැන් ඔයාලට මේ ලැබිලා තියෙන හොඳම අවස්ථාවක් මේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න. කොහොමත් ඉස්කෝලේ වෙලාවල් දැන් ගෙදර ෆ්‍රී ටයිම් නේ ඇත්තේ. එතකොට ඒ හින්දා ගෙදරට වෙලා පොත්පත් වැඩ කරන්න, පාඩම් වැඩ කරන්න. පැහැදිලිද? ඒ වැඩ මග අරගන්න එපා. ඊළඟට 10 වසරේ පළවෙනි වාරේ ඉඳලා පාඩම් වල පේපර් මම එකින් එක සාකච්ඡා කරගෙන එනවා. ඒ නිසා Tamanට නොලැබුණු මම කලින් මැසේජ් එකක් දැම්මනේ. Tamanට නොලැබුණු ඒවා තියෙනවා නම් මගෙන් සැරින් සැරේට ඒක ඉල්ල ගන්න.
දැන් මේ වෙලාව ඔයාලට ඕන වෙන්නේ 10 වසරේ පළවෙනි වාරේ පේපර් පොත. ඒක ලැබිච්ච නැති හැම කෙනාටම මම කිව්වා මට කතා කරලා ඒක ගන්න කියලා. ඒක අරගෙන නැති බොහෝ අය තවමත් නොගත් අය ඉන්නවා නම් මේ දවස් තුනෙන් පස්සේ ආයිමත් සමගද යන්න පුළුවන්. ගෙදරින් එළියට යාගන්න අවස්ථාවක් ලැබෙයි බොහෝ දුරට. ඒ වුණොත් ඒ දවස් මට කතා කරලා ගිහිල්ලා ගන්න ඕන. නිකන් ඔහෙ දුවන්න එපා ආයතන වලට. ආයතන වහලා තියෙන්න පුළුවන්. ඒ නිසා මට කතා කරලා ආයතන ඇරලාද කියලා දැනගෙන යන්න ගිහිල්ලා ඒ පොත අරගන්න. බදාද වෙනකොට ඒ පොතේ උත්තර ලියලා තියෙන්න ඕන. හැබැයි පුතේ කපටි වැඩ කරන්න එපා. තමන්ගේ යාළුවගේ ළඟ ලියපු උත්තර තියෙන පොත ඇති. ඒකේ WhatsApp වල ෆොටෝ ටික ගෙන්නගෙන උත්තර ටික ගහ ගන්න එපා. තේරුණා නේද? ඒ වගේ කපටි වැඩ කරොත් තමන්ට ලැබෙන ප්‍රතිඵලයත් ඒ වගේම එකක් වේවි. එච්චරයි. හරි. දැන් මේ කතා ටික ඔක්කොම ඉවරයි පුතේ. මෙන්න මෙතනින් පාඩම කතා කරමු. මෙන්න මේ ටික බලාගෙන යමු. මැසේජ් ගොඩක් එවෙලා තියෙන මැසේජ් වලට උත්තර දෙන්නම් පුතේ. ඔයාලට ලියන්න ටිකක් දාන්න. හරි නේද? හරි. දැන් පික්සල් පුතේ අපේ අංකිත ග්‍රාෆිකයක් නිර්මාණය වෙන්න උදව් වෙලා තියෙන හරි අංකිත ග්‍රාෆිකයක් නිර්මාණය වෙන්න උදව් වෙලා තියෙන දේවල් වල පළවෙනි එක තමයි පික්සල් කියලා කියන්නේ. දැන් පික්සල් කියන්නේ මොකක්ද කියන එක ඔයාලා දන්නවා. මොකක්ද දන්නවද? පුතේ දැන් ඔය ෆෝන් එකේ හරි කම්පියුටරේ හරි ෆොටෝ එකක් බල ඉන්න ගමන් ඒක ලොකු කරන ඕනේ අපි. zoom කරන ඕනේ. ටිකක් ලොකු කරනකොට රූපේ බොඳ වෙනවා. තව ටිකක් ලොකු කරනවා. තව බොඳ වෙනවා. තව ටිකක් ලොකු කරනවා. තව බොඳ වෙනවා. කොහොමම ගිහලා උපරිම මට්ටමට ලොකු කරාම ඔයාලට පේනවා අනේ අර රූපේ නිර්මාණය වෙලා තියෙන්නේ චූටි කොටු ගොඩාක් එකතු වෙලා ඉන්නේ. පැහැදිලි? චූටි කොටු ගොඩාක් එකතු වෙලා තමයි රූපේ හැදිලා තියෙන්නේ කියලා තේරෙනවා. එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් මෙහෙම කාරණාවක් පුතේ අර රූපේ හැදිලා තියෙන චූටි කොටු ගොඩාක් නැත්නම් ලක්ෂ මිලියන කෝටියක් විතර එකතු වෙලා. ඒ චූටි කොටු එකකට අපි නමක් කියනවා පික්සල් එකක් කියලා. ඒක ඔයාලා දන්න කාරණාව. දැන් අංකිත ග්‍රාෆිකයක් නිර්මාණය වෙන්න උදව් වෙන එක චූටි කොටුවක් නැත්නම් එක චූටි තිතක්. ඒක තිතක් තමයි යම් වෙලාවකදී වෙන්නේ. තා ටිකක් වෙලා යනකොට ඒක කොටුවක් බවට පත් වෙනවා. ඒ කියන්නේ දැන් මේක ලොකු කරගෙන යනකොට චූටි තිතක් වගේ පේනවා. ඒක තව ලොකු වෙද්දී පුතේ කොටුවක් වගේ පේනවා. එහෙනම් අංකිත ග්‍රාෆිකයේ නිර්මාණය වෙන්න උදව් වෙලා තියෙන චූටි එක කොටුවකට අපි කියනවා පුතේ මොකද්ද? පික්සල් එකක් කියලා. මොකද්ද වචනය? පික්සල් එක. දැන් එතකොට සාමාන්‍යයෙන් පුතේ ඕනම රූපයක් හැදෙන්නේ ඒ වගේ කොටු තීරු සහ පේලි එකතු වෙලා. ඒ වගේ කොටු. ඒ කියන්නේ පික්සල්නේ. එහෙනම් පික්සල් තීරු පික්සල් පේලිත් එකතු වෙලා තමයි එක රූපයක් නිර්මාණය වෙන්නේ. එතකොට පික්සල් තීරු සහ පේලි එකතු වෙලා නිර්මාණය වෙන මේ රූපය අපි කියනවා පුතේ පික්සල් ඇරේ එකකින් තමයි හැදෙන්නේ. ඒ කියන්නේ පික්සල් අරාවකින් තමයි නිර්මාණය වෙන්නේ. දැන් ඔන්න මම මේක දෙනවා ඡේදයේ දැන් ඡේදය පැහැදිලි කරන්න එනවා පුතේ මේ මහා ගන්න. පික්සලයක් කියනවා. ඒ කියන්නේ පික්සල් එකක් කියන්නේ අංකිත ග්‍රාෆිකයක මූලික දැනුම් මේකකයයි. අංකිත ග්‍රාෆිකයක මූලිකම දැනුම් මේකකය මොකද පුතේ? පික්සල් එක. අංකිත ග්‍රාෆිකයක් පික්සල් දහස් ගණනකින් නෙමෙයි පුතේ සමහර ඒවා කෝටි ගණනකින් අපිට හිතා ගන්නත් පුළුවන් බැරි තරමට ප්‍රමාණයකින් නිර්මාණය වෙලා තියෙනවා. ඊළඟ ඡේදය පික්සල් පේලි සහ තීර ලෙසින්. පික්සල් පේලි කියන්නේ පික්සල් රෝ නේද? පික්සල් පේලි. තීර කියන්නේ පික්සල් කොලම්. පික්සල් පේලි සහ තීර ලෙසින් එකිනෙකට යාවන ආකාරය. එකිනෙකට යාවද වෙලා ළඟින් පිටට දෙනවා. යාවන ආකාරයට ඉතා ළඟින් සකස් වී ඇති අතර එමගින් ග්‍රාෆික නිර්මාණය වේ. එහෙනම් පික්සල් පේලි විදියට සහ තීරු විදියට එකට සම්බන්ධ වෙලා තියෙනවා. අන්නේ විදියට තමයි රූප නිර්මාණය වෙන්නේ. ඊළඟ ඡේදය අංකිත ග්‍රාෆිකයක් ඍජුකෝණාශ්‍රාකාර පික්සල් අරාවක් වන අතර. ඒ කියන්නේ ඕනම අංකිත ග්‍රාෆිකයක් ඍජුකෝණාශ්‍රාකාර පික්සල් අරාවක් වෙනවා. ඒ කියන්නේ පුතේ මොකද්ද? පික්සල් තීරු පේලි එකතු වෙන එකට අරාවක් කියලා කියන්නේ. වන අතර මෙය ලියද්දිත් වෙන පැටක ගානක ලියා ගන්න පුතේ බිටු අනුරූපිතයක්. එහෙම නැත්නම් මොකද පුතේ වචනය? බිට් මැප් ලෙසද හැඳින්වේ. මේකට කියනවලු පුතේ මොකද්ද වචනය? බිට් මැප් කියලා. එහෙනම් දැන් ඔයාලට මෙන්න මෙහෙම තේරෙනවා. රූපයක් පුතේ විශාලනය කරනවා. zoom කරනවා. රූපය zoom කරගෙන යනකොට පුතේ
ඒ රූපය ඉක්මනින් බොඳ වෙනවා නම් හරිද? ඒ රූපය ඉක්මනින්ම බොඳ වෙනවා නම් ඒක ඇතුලේ තියෙන පික්සල් ගාන අඩු ඇතිද වැඩි ඇතිද? good. හරි. ඇති උත්තර ඇති පුතේ. ඇති උත්තර ඇති. ඒ රූපයේ තියෙන පික්සල් ගාන අඩුයි. උත්තර ඇති ළමයි. හරි. ඒ රූපයේ තියෙන පික්සල් ගාන අඩුයි. දැන් අංකිත ග්‍රාෆිකයේ ග්‍රැෆික් එක zoom කරගෙන යනවා. ඒක පුතේ බොඳ වෙන්නේ ටිකක් වෙලා ගිහිල්ලා. හරි. ඒක බොඳ වෙන්නේ ටිකක් වෙලා ගිහිල්ලා. හරි. ඒක බොඳ වෙන්නේ ටිකක් වෙලා ගිහිල්ලා නම් පුතේ ඒකේ තියෙන පික්සල් ප්‍රමාණය වැඩි. පැහැදිලිද? එතකොට රූපයේ තියෙන පික්සල් ප්‍රමාණය අඩුවීම සහ වැඩිවීම මත රූපයේ ක්වොලිටිය තීරණය වෙනවද නැද්ද පුතේ? තීරණය වෙනවා. පැහැදිලි? එහෙනම් අපි දැන් ඔය සමහර රූප කියන අනේ ඒ රූපේ ක්වොලිටි නෑ. ඒ රූපේ ක්වොලිටි කියලා කියන්නේ. අන්න ඒක නිසා. එහෙම නැත්නම් ඔයාලා තව දැකලා ඇති. ඔය සමහරලාට ඩිජිටල් කටවුට් ගහනවනේ ළමයින්ගේ. මෙන්න මේ ළමයට එකක්, මේ ළමයට එකක්, මේ ළමයා ෆේල් වෙලා, මෙයාට C එකක් කොහොම කියලා. ඒතකොට ළමයි තමයි සමහරලාට ෆොටෝ එවන්නේ අපිට. සර් මේක දාන්න, මේ ෆොටෝ එක දාන්න, මේක දාන්න කියලා අපි තේවනවා. එතකොට ඒ ළමයා ෆොටෝ එවනකොට අපි එක එක ළමයින්ගේ ෆොටෝ නමත් එක්ක කොහොම දානවනේ කටවුට් එකේ පුතේ. දානකොට සමහර ළමයින්ගේ ෆොටෝ එක හොඳට print වෙලා. තව එක්කෙනෙක්ගේ ෆොටෝ එක print වෙලා තියෙන නිකන් බොඳ වෙලා වගේ. මොකද්ද හේතුව? ඒ දෙවෙනි ළමයාගේ ෆොටෝ එකේ තියෙන පික්සල් ප්‍රමාණය අඩුයි. පික්සල් ප්‍රමාණය අඩු වුණාම පුතේ මෙහෙමනේ කාරණාව. හරි. මෙහෙමනේ කාරණාව. දැන් ඔන්න මේක තමයි රූපය. මේක තමයි ග්‍රැෆික් එක. මේ ග්‍රැෆික් එක ඇතුලේ තියෙන පික්සල් ලක්ෂයයි. ලක්ෂ 1යි. මේකම ඇතුලේ මේ සයිස්ම තා ෆොටෝ එකක පික්සල් ලක්ෂ 20ක් තිබුණොත් පුතේ. හරි? මේ රූපයේම එක රූපයක් තියෙන පික්සල් ලක්ෂයයි තියෙන්නේ. තා රූපයක් තියෙන පික්සල් ලක්ෂ 20ක් තියෙනවා. හොඳ රූපය පළවෙනි රූපේ දෙවෙනි රූපේද? සයිස් එක එකයි. හොඳ රූපයේ පළවෙනි රූපයේ දෙවෙනි රූපයේ ක්වොලිටි එක. ක්වොලිටි එක පුතේ දෙවෙනි රූපය. right good. හරි. ඇති ඇති. ඕ හරි. දැන් ඔන්න ඔය විදිහට තමයි පුතේ මේ ග්‍රැෆික් ගැන කතා කරන්න තියෙන්නේ. එහෙනම් දැන් අපි මේ ටික පොඩ්ඩක් තේරුම් ගත්ත ඇති කියලා මම හිතනවා ලියා ගන්න යන්නේ. මම මේ ඡේදෙත් කියවනවා පුතා අහගන්න මෙහෙම. පුතා අහගන්න දූල අහගන්න ඕනේ නැහැ නේද? ග්‍රාෆිකයක ප්‍රමාණය විශාල හෝ කුඩා කළ හැක. ග්‍රැෆික් එක විශාල කරන්නත් කුඩා කරන්නත් පුළුවන්. මුල් ග්‍රාෆිකයේ ප්‍රමාණය වෙනස් කරන විට වෙනස් වන්නේ පික්සලයේ ප්‍රමාණයයි. රූපය ලොකු කරනකොට පොඩි කරනකොට වෙනස් වෙන පික්සල් එකේ සයිස් එකනේ. අඩු පික්සල් ප්‍රමාණයක් ඇති ග්‍රාෆිකයක් නම් එය විශාල වීමේදී ගුණාත්මක බව අඩු වේ. හරි මේ කාරණාව පුතේ නේද? පික්සල් ප්‍රමාණය අඩු නම් විශාල කරනකොට මොකද වෙන්නේ? ක්වොලිටිය අඩු වෙනවා. එහෙනම් පැටව කවුරුත් එකතු වෙලා ලියා ගන්න තමන්ගේ පොතේ, ඒ කියන්නේ පොතේ කියන මම දීලා තියෙන නෝට් පොතේ පික්සල් කියන මාතෘකාවට අදාළ විස්තරය. මෙන්න මේ ටික ලියා ගන්න ඔය තියෙන ඉඩ තියෙන ටිකේ. හරිනේ? මේ ඡේද තුනම ලියා ගන්න ඕනේ. එච්චරයි වෙන්නේ ලියන්න නෑ මුකුත්. හොඳේ. මේ ඡේද තුන ඔතන ලියා ගන්න. ඉඩ මදි කට්ටිය කොලයක් අලවල ලියා ගන්න. ඉඩ මදි කට්ටිය ඉන්නවනම්. ප්‍රශ්න තියෙන කට්ටිය ඉන්නනම් මැසේජ් එකක් දාන්න. ඔව් අන්න හරි. ෆෝන් වල මෙගාපික්සල් කියලා එකක් තියෙනව නේද පුතේ? අන්න ඒක තමයි ඔය වැඩේ. ෆෝන් වල මෙගාපික්සල් කියන්නේත් ඔන්න ඔය කාරණාවටම තමයි. ඔව් ෆෝන් එකේ කැමරාවේ මෙගාපික්සල් ගාන කියලා අපි කියන්නේ පුතේ.
පුතේ ටියුට් වල ප්‍රශ්න තියෙන කට්ටිය ටියුට් ලැබෙන්නේ නැති කට්ටිය මට හෙට දවල් වෙලා කෝල් එකක් දෙන්න. ඉඩ ගාන්න තියලා ඇත්තේ හොඳේ. කාටවත් ඉඩ මදි වෙන්න බෑ. ලියලා ඉවරයි නේද? චේත් තුනම ලියන්න ඕන පුතේ. වෙලාව ඇති. පුතේ ඉංග්‍රීසි මීඩියම් ටියුට් නැති සියලුම දෙනාගේ ප්‍රශ්න විසඳලා දෙන්නම් හොඳේ. මම එකින් එක යන්නම්. ඔයාලගේ එකින් එක පාඩමෙන් පාඩම් වලින් පාඩම් වලට ගිහිල්ලා ඒ ටික විසඳලා දෙන්න හොඳේ. හරි. දැන් මේව බලමු. දැන් පික්සල් කියන එක ලියලා ඉවරයි පුතේ. ඒක පැහැදිලි ඇති ඔයාලට කියලා මම හිතනවා. අංකිත ග්‍රැෆික් එකක්, ඩිජිටල් ග්‍රැෆික් එකක් හැදෙන්න උදව් වෙන මූලික දැනුම ඒකකයේ පික්සල්. හරිද පුතේ? ඒක හරි. දැන් ඊළඟට එතනින් පස්සේදී අපි යනවා ඊළඟ කාරණාවට. ඒකේ නම පික්සලයක වර්ණ හා බිට් ප්‍රමාණය. පික්සලයක වර්ණ හා බිට් ප්‍රමාණය. පුතේ පික්සල් එකක තියෙන වර්ණ ගානයි බිට් ගානයි කොහොමද අපි ගලපලා හදලා පසු මේක ගන්නෙ? මෙන්න මෙහෙමයි කාරණාව පුතේ. පොඩ්ඩක් ඔයාලට තේරුම් ගන්න අවධානයෙන් අහගෙන ඉන්න ඕන. හරිද? අවධානයෙන් අහගෙන ඉන්න ඕන. ඔන්න දැන් අපි හිතමුකෝ මොන හරි රූපයක් තියනවා කියලා ග්‍රැෆික් එකක්. හරිද පුතේ? හරිද? ග්‍රැෆික් එකක් තියනවා කියලා හිතන්නකෝ. එතකොට මේ තියෙන ග්‍රැෆික් එකේ අපි දැන් ඔහොම ග්‍රැෆික් එකක් තියනවානේ. මේ තියෙන ග්‍රැෆික් එකේ යම් පික්සල් ගානක් තියනවනේ පුතේ. ඊළඟට ඒ ග්‍රැෆික් එකට යම් ධාරිතාවයක් තියෙනවනේ. ඔය ධාරිතාවයේ පික්සල් ගානෙන් බෙදුවම අපිට එනවා පික්සල් එකක කොච්චර ධාරිතාවයක් තියෙනවද කියලා. අපි හිතමු මම මේව සරලව පැහැදිලි කරන්නම්. මෙන්න මේ රූපයේ තියෙන එක පික්සල් එකක් මේක කියලා හිතන්නකෝ. ඔච්චර ලොකු පික්සල් නෑ හොඳේ. එක පික්සල් එක මේක කියලා හිතන්නකෝ. දැන් එතකොට එක පික්සල් එකක ධාරිතාවය පුතේ බිට් 1යි නම් මම ආයෙත් මෙතනට කියන්නම් පැහැදිලි කරන්නම්. පික්සල් එකක ධාරිතාවය බිට් 1යි නම් පික්සල් එකක ධාරිතාවය බිට් 1යි නම් පුතේ දෙකේ පළවෙනි බලය 2යිනේ. ඒක තියෙනවා පුතේ වර්ණ දෙකක්. හරි? ඒකේ තියෙනවා වර්ණ දෙකක්. රූපය හැදලා තියෙන පික්සල් එකක ධාරිතාවයේ බිට් 3යි කියලා හිතමුකෝ අපි. එතකොට පුතේ දෙකේ තුන්වෙනි බලය. ඒ කියන්නේ 8යි. වර්ණ ගාන කීයද? 8ක් තියෙනවා. කලර්ස් කීයද පුතේ? එතකොට ඒකේ 8ක් තියෙනවා. දැන් මම කියපු දේ නෙත් පැහැදිලි නැත්නම් ආයෙත් පොඩ පැහැදිලි කරන අහගන්න. මේ අහගන්න ආයෙ පාර.
ඕනම රූපයක් හැදෙන්නේ පික්සල් වලින් නේ පුතේ. එතකොට අපිට විභාගෙදි දෙනවා රූපයක් හැදෙන්න උදව් වෙලා තියෙන එක පික්සල් එකක ධාරිතාවය බිට් 5යි කියලා. කීයද බිට් 5යි කියලා දෙනවා. අපෙන් අහන කලර්ස් කීයක් එකේ තියෙනවද? හරිද පුතේ? කලර්ස් කීයක් තියෙනවද? අපි කියනවා දෙකේ පස්වෙනි බලය 32යි. එහෙනම් අපි කියනවා කලර්ස් 32යි කියලා. පැහැදිලිද පුතේ? පැහැදිලිද? හරි. දැන් ඕකේ අනිත් පැත්ත. මේ ග්‍රැෆික් එකේ හැදිලා තියෙනවා පික්සල් එකක ඒ හැදිලා තියෙන පික්සල් එකේ තියෙන කලර්ස් 64ක්. වර්ණ කීයද පුතේ? 64ක්. අපි බලනවා 64 හැදෙන්නේ කීයෙන් කොහොමද? 2 6 වෙනි බලයෙන්. එහෙනම් අපි කියනවා එයාගේ ඇතුලේ තියෙනවා බිට් 6ක්. එයාගේ ඇතුලේ තියෙන පුතේ බිට් 6ක්. මේක තේරුණාද? ඔව්. අපැහැදිලි දරුවෙක් ඉන්නවා මට ආයෙ කියන්න මම පැහැදිලි කරලා දෙන්න. අවුල නැහැනේ. තේරුම් කට්ටිය විතරක් මැසේජ් දාන්න එපා. තේරුම් කට්ටිය මැසේජ් දාන්න එපා පුතේ. නොතේරුණු කවුරු හරි ඉන්නවනම් විතරක් කියන්න. රයිට්. ආයෙ කියලා දෙන්න. ආයෙ එකක් කියලා දෙන්න අහගන්න. ආයෙ කියලා දෙන්න අහගන්න. මම දන්න ඕනේ එක සැරේ තේරුම් ගන්න ළමයි ඉන්නේ. ටික දෙනෙක්. පුතේ මෙහා ගැන කවුරුත් හොඳේ? කවුරුත් අහගන්න. රූපයක් හැදෙන්නේ පික්සල් වලින්නේ. ඔව්. එතකොට රූපය හැදෙන්නේ පික්සල් වලින්. රූපය හැදෙන්න උදව් වෙච්ච පික්සල් එකකට යම් ධාරිතාවයක් තියෙනවනේ. තියෙනවා. ඒක කොහොමද හොයාගන්නේ? හොයාගන්නවා ඒක බෙදලා හොයාගන්නවා. අපිට ඒක හොයාගන්න කියලා විභාගෙ දෙන්නේ නැහැ. අපිට විභාගෙ ඒක දෙනවා. රූපය හැදෙන්න උදව් වෙලා තියෙන පික්සල් එකක ධාරිතාවය මෙච්චරයි කියලා දෙනවා. අපි හිතමු කොහොමද උදව් වෙලා තියෙන පික්සල් එකේ ධාරිතාවය බිට් 3යි කියලා දුන්නා කියලා. අපිට දෙනවා. දීලා අපෙන් අහනවා වර්ණ කීයද කියලා. බිට් 3යි නම් වර්ණ ගාන හොයන්න පුතේ දෙකේ 3 වෙනි බලය. එතකොට වර්ණ ගාන එනවා 8ක්. පැහැදිලි? එහෙනම් බිට් 5යි කියන්නකො. බිට් 5යි නම් වර්ණ කීයද? දෙකේ 5 වෙනි බලය 32යි. පැහැදිලිද? ඒක අනිත් පැත්ත දැන් ඊළඟට පුතේ යනවා. වර්ණ 64යි කියලා අපිට දෙනවා. වර්ණ 64යි. අපේ ගන්න බිට් කීයද කියලා. බිට් ගන්න හොයන්නේ කොහොමද? 64 හැදෙන්නේ දෙකේ 6 වෙනි බලයෙන්. එහෙනම් අපි කියනවා බිට් කීයද පුතේ? 6යි කියලා. දැන් පැහැදිලි නේද? දැන් ප්‍රශ්න නැහැ. හරි. තව එකක් කියලා දෙන්නම්. වර්ණ ගාන 128යි කියන. 128 හැදෙන පුතේ දෙකේ 7 වෙනි බලය. අපි කියනවා එහෙනම් එක පික්සල් එකක් ඇතුලේ තියෙනවා කීයද බිට්? 7ක්. එක පික්සල් එකක් ඇතුලේ බිට් 7යි. දැන් හරිනේ? හරි. එහෙනම් ප්‍රශ්න විසඳුණා. දැන් එහෙනම් පුතේ කවුරුත් හරි? දැන් එහෙනම් කවුරුත් මේ ඡේදය ලියා ගන්න. ලියලා ඉවරලා පල්ලෙහා තියෙන චූටි පොඩි අභ්‍යාසයක් කරන්න. ඡේදය ලියා ගන්න. අපහැදිලි ගැටලු සාගත මොනවා හරි ප්‍රශ්නයක් තියෙන කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. කියන දේවල් ඇහෙන්නේ නැති දරුවෙක් කවුරු හරි ඉන්නවද? කියන දේවල් ඇහෙන්නේ නැති කවුරු හරි පුතෙක් ඉන්නවද? පුතේ මේ chat එකේ ඔයාලා දාන මැසේජ් ඔක්කොම සේව් වෙනවා මොන හරි විශේෂ වැදගත් එකක් මගහැරලා දිනනම් මම හෙට උදේ වෙද්දි බලලා ඒවට උත්තරේ වන්නම්. ඉංග්‍රීසි මීඩියම් ටියුට් නැති අයට ඉංග්‍රීසි මීඩියම් ටියුට් ලැබෙන සලස්වන්නම්. කැමරාවල ලෙන්ස් ගැන මම ඔයාලට මොන හරි ඒ අදාළ විස්තරයක් මම දාන්නම් ගෲප් එකට.
ओ शॉर्ट नोट क्लास එක තියෙන උදේ හොඳේ. ඒක රැට දාන්න බෑ පුතේ උදේ දාමු. ක්ලාස් තියෙන දවස් සියල්ලම හෙට වෙද්දි දාන්නම් group එකට. ඒකනේ ළමයින්ට මම මැසේජ් එකක් දැම්මා. පුතේ ක්ලාස් වල රිපීට් දාන්න නැහැ තවත් හොඳේ. දහය වසරේ පන්තිට ඉන්න ඕන කට්ටිය මගේ WhatsApp එකට මැසේජ් එකක් දාලා තියන්න. මම බලලා group එකට ඇඩ් කරන්නම්. හරි ලියලා නේද පුතේ? වෙලාව ඇති නේද? ඇති හොඳටම ඇති. හරි. ඊළඟ එක බලමු. ළමයි ගොඩක් මැසේජ් එවනවා. අයිටීට උත්තර දෙන්නම් හිමින් හැරේ ලබන සතියවත්. මේක උත්තර දෙක ලිව්වද? හරි. මේක උත්තර දෙක ලිව්වද? පික්සල් එකට තියෙන බිට් ගාන 4යි. හරි? පික්සල් එකේ තියෙන බිට් ගාන 4යි පුතේ. පික්සල් එකට තියෙන බිට් ගාන 4යි. වර්ණ ගාන අහන්න. පික්සල් එකේ තියෙන බිට් ගාන 4යි නම් දෙකේ 4 බලය කලර්ස් කියද පුතේ 16 කලර්ස් වර්ණ 16යි. වර්ණ 16ක් තියෙනවා. ඊළඟට ඒකම අනිත් පැත්තට පල්ලෙහාගේ ආය අහලා තියෙන මේකමනේ පුතේ. මොකද දාන්නේ? පික්සල් එකට තියෙන වර්ණ ගාන 16 බිට් ගාන කීයද? 16 දෙන දෙකේ 4 බලෙන් බිට් ගාන 4යි. පුතේ මේ කියලා දෙන දේවල් අපහැදිලිතාවයන් තියෙන දරුවෙක් ඉන්නවා මට විස්තරේ මැසේජ් එකක් දාලා තියන්න මොකද හරි ඉන්නේ WhatsApp එකට දාලා තියන්න. අපහැදිලි වෙන්න යන්නේ දැන් අහලා මගෙන් निराකරණය කරගන්න. එනවා පුතේ ඊළඟ මාතෘකාවට ග්‍රාෆික විභේදනය graphic resolution. ග්‍රාෆික විභේදනය. හරිද? මොකද්ද මේ විභේදනය කියලා කියන්නේ? කලබල නැතුව මෙහෙම තේරුම් ගන්නකො. ඔන්න පුතේ රූපයක් තියෙන ඒ රූපේ පළල අතර තියෙන පික්සල් 250ක් මේ ලියලා තියෙන්නේ. ඒකේ උස අතර තියෙන පුතේ පික්සල් 175. හරි? එතකොට හරි පළල පික්සල් 250යි උස පික්සල් 175යි. දැන් ඕක වෙන විදිහකින් කිව්වොත් එහෙම පොඩ හරියට අහගෙන කියන වචන ටික පික්සල් 175 තීරු 250ක් තියෙනවා. හරි. වෙන විදිහකින් කිව්වොත් එහෙම පික්සල් 250 පේලි 175ක් තියෙනවා. ওই දෙකම පැත්තකට දාලා වෙන විදිහකින් කිව්වොත් එහෙම මේක ඇතුලේ තියෙනවා 175 ගුණ කිරීම 250 කියන ප්‍රමාණයක් දක්වා පික්සල්. එතකොට මේක ඇතුලේ තියෙන මුළු පික්සල් ගාන 175 ගුණ කිරීම 250. අර පුතේ උත්තරේ එනවා 43750යි කියලා. ඒකට අපි කියනවා මෙයාගේ රෙසලූෂන් එක කියලා. එහෙනම් අංකිත ග්‍රාෆිකයක් නිර්මාණය වෙන්න උදව් වෙලා තියෙන මුළු පික්සල් ගණන. ඒක ඇතුලේ හැදිලා තියෙන ඒක හැදිලා තියෙන මොන පික්සල් කොච්චර ප්‍රමාණයකින්ද? මොන ප්‍රමාණයකින්ද? එහෙනම් අංකිත ග්‍රාෆිකයක් නිර්මාණය වෙන්න උදව් වෙලා තියෙන මුළු පික්සල් ප්‍රමාණය අපි නම් කරනවා පුතේ ග්‍රාෆික විභේදනය කියලා. graphic resolution කියලා. පැහැදිලිද? එතන අංකිත ග්‍රාෆිකයක භෞතික පරිමාණය physical dimension එක. භෞතික පරිමාණය කියන්නේ ඒක හැදෙන්න උදව් වෙලා තියෙන මුළු පික්සල් ගණන මොන නමින්ද පුතේ හඳුන්වන්නේ විභේදනය කියලා. මෙන්න මේක තව මෙහෙම කියනවා අංකිත චිත්‍රයක් පික්සල් 250ක පළලින් හා 175ක උසින් යුක්තය. අපේ සරල කාරණාව. ඒ ග්‍රාෆික විභේදනය පික්සල් 250 ගුණ කිරීම 175. එහෙම නැත්නම් අපි කියනවා
පික්සල් 43750යි කිය. විභේදනයේ පැහැදිලි ඇති. මෙන්න මෙතන ඊළඟ කාරණාව අන්න ඒක තේරුම් ගන්න. මෙන්න මෙහෙම කියනවා පුතේ පික්සල් ප්‍රමාණය වැඩි උසස් විභේදනයකින් යුත් සංකිත ග්‍රාෆිකයක් ඉහළ ගුණාත්මක බවකින් යුක්ත වේ. ඒ කියන්නේ මොකද පුතේ? පික්සල් ප්‍රමාණය වැඩි නම් විභේදනය වැඩිනේ, රෙසොලුෂන් එක වැඩිනේ. පික්සල් ගාන වැඩි කියන්නේ රෙසොලුෂන් එක වැඩි. ඒක පික්සල් ගාන වැඩිනේ, රෙසොලුෂන් වැඩි කියන්නේ කොහොමද? ඒ වගේ ග්‍රැෆික් එකක් පුතේ ක්වොලිටි එනුත් ගොඩක් වැඩි. පැහැදිලිද? හරි. දැන් අවසාන ඡේදයේ ඒක අවසාන කාරණාව මෙහෙම තේරුම් ගන්න. මේ ග්‍රැෆික් එකක පුතේ ක්වොලිටිය තීරණය වෙන්නේ, ගුණාත්මක බව තීරණය වෙන්නේ ඒකේ අඳිනවා වර්ගංගලක කොටුවක්. හරිද? ඒකේ අඳිනවා වර්ගංගලක කොටුවක්. අපි හිතමුකෝ මෙන්න මේක කියලා ග්‍රැෆික් එක පුතේ. මේකේ අඳිනවා අඟලයි අඟලේ කොටුවක්. වර්ගංගල කොටුවක්. ඇඳලා වර්ගංගලය කියන්නේ හැම පැත්තටම අඟලයි කියන එකනේ පුතේ. ඒතර වර්ගංගලේ කොටුවක් ඇඳලා ඒ කොටුවේ එක පැත්තක තියෙන පික්සල් ගාන ගණන් කරනවා. ඒ කොටුවේ එක පැත්තක තියෙන පික්සල් ගාන. එක පැත්තක මොන පැත්ත වුණත් කමක් නැහැ. මේවා සමචතුරස්‍රයක් විදිහට තියෙන්නේ. එතකොට ගණන් කරාම අපි හිතමුකෝ ආවේ 20යි කියලා. මුළු රූපයම නෙවෙයි රූපය ඇතුලේ වර්ගංගලක කොටුවක් අදිනවා. රූපය ඇතුලේ වර්ගංගලක කොටුවක් අදිනවා. ඇඳලා ඒක එක පැත්තක තියෙන පික්සල් ගාන ගණන් කරන්න යනවා. අනික එක පැත්තක තියෙන පික්සල් ගාන 20යි කියලා ආවනම් අපි කියනවා මේ රූපයේ PPI. එහෙම නැත්නම් පුතේ DPI. වචන දෙකක් එනවා යාට. එක්ක PPI එහෙම නැත්නම් DPI යගය 20යි කියලා. පැහැදිලිද? අන්න පුතේ PPI යගය 20යි. එතකොට PPI යගය කියන්නේ මුළු රූපයේ තියෙන පික්සල් ගාන 20යි කියලාද? නෑ. ඒ රූපයේ වර්ගංගලක් තුල එක පැත්තක පික්සල් ගාන 20යි. තව රූපයක් තියෙන පුතේ මේ රූපේනේ PPI ගේ නැත්නම් DPI ගේ 20යිනේ. තව රූපයක් තියෙන පුතේ PPI එහෙම නැත්නම් DPI වැලියු එක 80යි. මේක පළවෙනි රූපය, මේක දෙවෙනි රූපය. හරිද පුතේ? මට ඔයාලා කියන්න රූප දෙකෙන් ක්වොලිටි රූපේ මොකක්ද? රූප දෙකෙන් ක්වොලිටි රූපේ මොකක්ද? very good. ඇති උත්තර මම බ්ලොක් කරා. රූපේ දෙකෙන් ක්වොලිටි රූපේ තමයි පුතේ දෙවෙනි රූපය. පැහැදිලි නේද? එහෙනම් දැන් ප්‍රශ්නයක් නෑ ඔයාලට තේරෙනවා. දැන් මොකද්ද මේ PPI කියන්නේ? PPI කියන්නේ පුතේ පික්සල් per inch වර්ගංගලයේ එක පැත්තක පික්සල් ගණන. දැන් ඕක පොඩියට පේන පුතේ ඩොට් එකක් වගේනේ, තිතක් වගේනේ. ඒ නිසා ඒකටම තව නමක් දාලා තියෙනවා dots per inch. වර්ගංගලයේ එක පැත්තක තියෙන තිත් ප්‍රමාණය කියලා. දැන් පැහැදිලි ඇති. PPI නැත්තම් DPI ගේ වැඩි වෙන්න රූපයේ ක්වොලිටි ඉතාම වැඩි වෙනවා. ඒව අඩු වෙන රූපයේ ක්වොලිටි ඉතාම අඩු වෙනවා. පුතේ දැන් ඔය රෙසොලුෂන් කියන එක ලියා ගන්න ඕන පිටු අංක 10 නෙමෙයි පිටු අංක 12. පිටු අංක 12න් රෙසොලුෂන් කියන එක ලියා ගන්න. ඉක්මනින් ලියන්න පුතේ ගැටලුවක් තියෙනම් විතරක් අහන්න.
පුතේ හරි නේද? හරි. හරි නේද? right. එතකොට දැන් විභේදනය කියන එක තේරෙනවා. විභේදනයේ මනින්නේ පික්සල් දැන් දිග අතර තියෙන පික්සල් ගාන පළ අතර තියෙන පික්සල් ගානෙන් ගුණ කරලා. රූපයේ ක්වොලිටිය තීරණය වෙන්නේ පික්සල් ගාන මත නෙවෙයි. වර්ගාංගලයේ එක පැත්තක තියෙන පික්සල් ගාන මත. පුතේ වර්ගාංගලයේ එක පැත්තක තියෙන පික්සල් ගාන වැඩි නම් ක්වොලිටිය වැඩි, පික්සල් ගාන අඩු නම් ක්වොලිටිය අඩු. හරි නේද? right. ඒක හරි. ඊට පස්සේ එනවා පුතේ වැදගත් මාතෘකාවකට. නමුත් හරි. නමුත් 10 ඉගෙන ගත්ත කොටසක් මේක. කියලා දෙද්දි මතක් වෙන්න ඕන කාටත් අනිවාර්යෙන්ම. මොකක්ද දන්නවද? මේ රූප නිර්මාණය කරනකොට පුතේ ඒ රූප හදන්න උදව් වෙනවා විවිධ පාට. පාට කියන්නේ මොනවද? විවිධ කලර් වර්ණ. විවිධ වර්ණ උදව් වෙනවා. එතකොට දැන් මේ රූපය නිර්මාණය කරන්න හරිද? හරි. එතකොට දැන් ඔන්න පුතේ මේ විදිහමකෝ රූප නිර්මාණය කරනවා. ඒ රූප නිර්මාණය කරන්න පාට යොදනවනේ පුතේ. පාට කලර්ස් යොදනවනේ. ඒ කලර්ස් යොදන්න ගියාම ඒ කලර්ස් යෙදෙන විදිය අනුව කලර්ස් වර්ග දෙකයි. පුතේ එක වර්ගයක් RGB. අනිත් එක පුතේ දෙවෙනි එක දන්නව ඔයාලා. CMYK. කලර් මෝඩ්ස් කීයද? දෙකයි. එතකොට මොනවද මේ කලර් මෝඩ්? මෙහෙම පැහැදිලි කරමු කලර් මෝඩ් මොනවද කියලා පුතේ. දැන් ඔන්න රූප නිර්මාණය කරනවා. මොකෙන්ද? කම්පියුටරෙන්. කම්පියුටරෙන් රූප නිර්මාණය කරනවා පුතේ. මේ කම්පියුටරෙන් රූප නිර්මාණය කරනකොට ඒ ග්‍රැෆික් එක ඩිසයින් කරන කෙනා, ග්‍රැෆික් ඩිසයිනර් එයාගේ ඔළුවේ තියෙනවා මම මේ රූපය හදන්නේ මේ වැඩේට. හරි. එහෙම නැත්නම් මම මේ රූපය හදන්නේ මේ වැඩේට කියලා දේවල් දෙකක් හිතේ තියෙනවා. පැහැදිලිද? ඕනම ග්‍රැෆික් එකක් ඩිසයින් කරන කෙනා ඒ වැඩේ පටන් ගන්න කලින් එයාගේ මනසේ තියෙන්න ඕන, එයාගේ හිතේ තියෙන්න ඕන මම මේ රූපය හදන්නේ මේ වැඩේට. එහෙම නැත්නම් එයාගේ හිතේ තියෙන ඊළඟ කාරණාව පුතේ මම මේ රූපය හදන්නේ මේ වැඩේට. මොකද මේ වැඩේ කරන්නේ? වැඩේ කියන්නේ මේකයි පුතේ. රූපයක් නිර්මාණය කරන්නේ අවශ්‍යතාවයන් දෙකකින් එකක් සඳහා. පළවෙනි අවශ්‍යතාවය තමයි සමහර රූප නිර්මාණය කරනවා අදාළ මොනවා හරි තිරයකින් බලන්න. අපි හිතමු උදාහරණයක් Facebook එකේ දාන පෝස්ට් එක. Facebook එකේ දාන පෝස්ට් එකක්. පුතේ Facebook එකේ දාන පෝස්ට් එකක් නිර්මාණය කරනකොට ඒ නිර්මාණය කරපු පෝස්ට් එක print කර ඉන්නවද කවුරුවත්? නෑ. ඒක මම දැන් කවුරු පුද්ගලෙක් යාගේ Facebook එකේ දානවා. ඒක අපි දකිනවා. අපි තව කට්ටිය දකිනවා. තව කට්ටිය දකිනවා. දකින්නේ මොකකින්ද? තිරයකින්නේ. එක්ක ෆෝන් එකේ තිරයෙන්, නැත්නම් ටැබ් එකේ තිරයෙන්, නැත්නම් ටීවී එකේ තිරයෙන්, නැත්නම් ලැප්ටොප් එකේ තිරයෙන් මොහොමම දකිනවා. අන්න තිර වලින් බලන්න. තේරුණාද? දෙක තව සමහර කට්ටිය රූප නිර්මාණය කරනවා පුතේ print කරනවා. දැන් අපි කට් අවුට් ගහනකොට මේ වගේ ටියුට් ගහනකොට ඒව පුතේ print කරන්න හිතාගෙන නේ හදන්නේ. එතකොට දැන් රූප නිර්මාණය කරනවා හේතු දෙකකට. මොකද හේතු දෙක? එක තිර වලින් බලන්න. ස්ක්‍රීන් අවුට්පුට් එක. ස්ක්‍රීන් අවුට්පුට් එක තිරෙන් බලන විතරයි. තව සමහර රූප නිර්මාණය කරන නැත්නම් තව සමහර ග්‍රැෆික් හදනවා පුතේ print ගන්න. printer එකකින් print ගන්න. දැන් එතකොට ග්‍රැෆික් එක නිර්මාණය කරන මිනිස්සයා කවුරු වුණත් එයා ග්‍රැෆික් එක නිර්මාණය කරන වෙලාවේ අනිවාර්යෙන් මුලින් මොකද්ද කරන්නේ? මම මේ ග්‍රැෆික් එක හදන්නේ මේ වැඩේට කියන එක ගැන ඩිසයිඩ් කරනවා. එයා එහෙම තීරණය කළා ඒකට අනුව තමයි කලර් මෝඩ් එක සිලෙක්ට් කරගන්නේ. දැන් එතකොට පුතේ යම් ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් ග්‍රැෆික් එකක් හදන්නේ ස්ක්‍රීන් එකකින් බලන්න නම් හරිද පුතේ? ස්ක්‍රීන් එකකින් බලන්න නම් එයා ඒකට පාවිච්චි කරනවා RGB කියන කලර් මෝඩ් එක. දැන් නම දන්නවා RGB. පුතේ RGB කියන එකේ මුලාපුරු තුන ගන්නේ red, green, blue කියන කලර්ස් තුනනේ. එහෙනම් RGB කියන කලර් මෝඩ් එක ස්ක්‍රීන් වලින් දේවල් පෙන්වන්න, තිර වලින් දේවල් පෙන්වන්න නිර්මාණය කරන්න යොදා ගන්න. පළවෙනි වර්ගේ හරි.
රතු කොළ නිල් නේ පාට තුන. පොඩි කාලේ ඉඳලා දන්න පාට තුනක් මේක අවුලන්නේ. පුතේ දෙවෙනි කලර් මෝඩ් එක වෙනස්. CMYK. හරියට අකුරු බලලා තේරුම් ගන්න CMYK කලර් මෝඩ් එක. පුතේ CMYK කලර් මෝඩ් එකේදී කරන්නේ මෙන්න මේ වගේ කාරණාවක්. printer එකකින් print ගන්න. මේවා ගන්න printer එකකින් print ගන්න හිතාගෙන රූප නිර්මාණය කරනවා නම් අන්න පුතේ ඒ වැඩේට පාවිච්චි කරන කලර් මෝඩ් එක තමයි CMYK. පුතේ උතන C කියන්නේ cyan, ඒ කියන්නේ ලා නිල් පාට. M කියන්නේ magenta, ඒ කියන්නේ දම් පාට. Y කියන්නේ yellow, ඒ කියන්නේ කහ පාට. K කියන්නේ key කියන්නේ යතුර. යතුරේ පාට මොන පාටද? කළු පාට. එහෙම එකක් නෙමෙයි. key කියන්නේ පුතේ black, කළු වර්ණය. පැහැදිලිද? එහෙනම් කලර් මෝඩ් කීයද පුතේ? කලර් මෝඩ්ස් කීයද? දෙකයි. මොකද කලර් මෝඩ් එක එකක් RGB අනිත් එක CMYK. කලර් මෝඩ් දෙක ගැන අපහැදිලිතාවයක් කාටවත් තියෙනවද? නෑ නේද? නෑ ප්‍රශ්න නෑ. එහෙනම් දැන් ආයෙත් මම අවසාන වතාවට කියලා ඊළඟට ඔයාලා ලියාගන්න දෙන්නම්. ග්‍රැෆික් එකක් නිර්මාණය කරනවා. ඒ ග්‍රැෆික් එක නිර්මාණය කරද්දී ඒ සඳහා වර්ණ යොදනවා. හරිද පුතේ? පොඩ්ඩයි පුතේ මම කියලා දෙන්නම්. හරිද පුතේ? දැන් මේව කියමු. දැන් ග්‍රැෆික් එකක් හදනවා. ඒ ග්‍රැෆික් එක හදන කලර්ස් ඕනනේ. ග්‍රැෆික් එක හදන්න කලර්ස් ඕන. ග්‍රැෆික් එක හදන්න යොදා ගන්න කලර්ස් මොනවද කියලා තීරණය කරන්නේ මොකක් මතද? ඒ ග්‍රැෆික් එක අවුට්පුට් කරන්නේ මොකක්ද කියන එක මත. ඕනම නිර්මාණය කරන ග්‍රැෆික් එකක් අවුට්පුට් කරන ක්‍රම දෙකයි. මොකද ක්‍රම දෙක? එක ස්ක්‍රීන් එකකින් බලන්න. දෙක print කරන්න. ස්ක්‍රීන් එකෙන් බලන්න හිතාගෙන ග්‍රැෆික් හදනව නම් ස්ක්‍රීන් එකකින් බලන්න හිතාගෙන ග්‍රැෆික් හදනව නම් RGB color mode එකකින් නිර්මාණය කරනවා. print කරන්න හිතාගෙන ග්‍රැෆික් හදනව නම් CMYK වලින් නිර්මාණය කරනවා. දැන් නම් ප්‍රශ්න තියෙන බෑ කාටවත් මෙච්චර කියලා දීලා. මොකද මේ පන්තියේ ඉන්න දෙක වසර ළමයි ඒ ළමයාත් දැන් මට මෙසේජ් එකක් දැම්මා තේරුණා. පැහැදිලි? තේරුණානේ? එයාත් තේරුණායි කියලා මෙසේජ් එකක් දැම්ම. එහෙනම් ඔයාලට අවුලක් වෙන්න දෙයක් නැහැ. දැන් එහෙනම් ලියාගන්න. අගයන් ටික කියලා දෙන්න හොඳේ. පුතේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න හොඳේ.
మీ స్లైడ్ టికెట్కి లీలివరా ಇದೆ bani lian ipen lian message dan ni pa lian hari इनते CMY के CMY के
ඉවරයි නේද? බල්ලා පුරන්නේ අපේ ගෙදර බල්ලා නෙමෙයි හොඳේ. අල්ලපු ගෙදර බල්ලා පුරන්නේ. අපේ ගෙදර බල්ලා නෙවෙයි. ඔය කට්ටිය කලබල වෙන්න එපා. දැන් දිරිනීතියේ දාපොට් එකේ ඒකයි. හරි. CMY ගේ හරි. අපේ ගෙදර බල්ලා පුරන්නේ නැහැ පුතේ. හරි. CMY ගේ කියලා දුන්නා. දැන් මෙන්න මේ ටික බලමු. හොඳේ. හරි. දැන් මෙන්න මේ ටික බලමු. දැන් මෙන්න මේ කාරණාව පුතේ එක සැරෙන් තේරුම් ගන්න try එකක් දෙමු. බැරිනොත් ආයෙ කියලා දෙනවා. ඒක වෙනම කාරණාවක්. එක සැරෙන් තේරුම් ගන්න බලමු. හොඳේ. පුළුවන් කාට. අපි දැන් හරි. අපි දැන් එක එක දේවල් හදලා පාට දාන්න යනවනේ පුතේ. එක එක දේවල් හදලා පාට දාන්න යනවනේ. පාට දාන්න යද්දී ඒ දාන පාට දාන්න පුළුවන් විදි තුනක් තියෙනවා. ඒ පාට දාන්න පුළුවන් විදි කීයක් තියෙනවද? තුනක් තියෙනවා. එක අනම්මනම් මුකුත් නෑ පුතේ තනි පාටක් දාලා දාන්න. තනි පාටක් රතු නම් රතු දැම්මා, කොළ නම් කොළ දැම්මා, නිල් නම් නිල් දැම්මා, පාට දැම්ම එතන ඉවරයි. හරිනේ? එහෙමත් පුළුවන්. දෙක පාට දෙකක් අරගෙන කවලම් කරලා පාට හදලා දානවා. පාට දෙකක් කවලම් කරලා හදලා. අර පොඩි කාලේ මොනවද එක එක පාට කරද්දී රතු පාට ගාලා ඒගොල්ලෝ සුදු පාට ගන්නවනේ. අද රෝස පාට හැදෙනවා. ඒ වගේ පාට දෙකක් කවලම් කරලා හදා ගන්න පාට. එහෙමත් පුළුවන්. තුන පාට තුනක් එකතු කරලා දානවා. හරිද පුතේ? පාට තුනක් එකතු කරලා මික්ස් කරලා දානවා. දැන් එතකොට තනි පාටකින් පාට දාන එක අවුලක් නෑ. කොහොමද තනි පාටනේ පුතේ? පාට දෙකක් එකතු කරලා දැම්මොත්, පාට තුනක් එකතු කරලා දැම්මොත් ඒවට කියන නම් තියෙනවා. අන්න දැන් අහගන්න තනි පාටක් දැම්මොත් ඒවට කියනවා පුතේ මූලික වර්ණ කියලා. තනි පාටකට කියනවා මොනවාද? මූලික වර්ණ, primary colors. පුතේ පාට දෙකක් මික්ස් කරලා දැම්මොත් එහෙම ඒවට කියනවා ද්විතීයික වර්ණ කියලා. secondary colors. ද්විතීයික වර්ණ. පුතේ පාට තුනක් එකතු කරලා පාට දැම්මොත් ඒවට කියනවා තෘතීයික වර්ණ, triplet colors කියලා. පාට වර්ග කීයයිද? 3යි. මූලික වර්ණ, ද්විතීයික වර්ණ, තෘතීයික වර්ණ. primary colors, secondary colors, triplet colors. colors වර්ග 3යි. දැන් තමයි ඊළඟ වැඩේ තියෙන්නේ මෙන්න මේක තේරුම් ගන්න හරියට. හරි. ඊළඟ වැඩේ මේක. වැදගත්ම කාරණාව මේක. පුතේ දැන් පාට දාන්න යන වෙලාවට ඔය පාට දාන එක හරි ඔය පාට දාන එක මෙන්න මේ වගේ වෙනවා. අපි හිතමුකෝ ඔයාලා නිකන් හිතමු පුතේ රතු පාට කියලා. හරි. රතු පාට කියලා හිතන්නකෝ. රතු පාට කියන පාට අපි දන්න විදියට ලා රතු, තද රතු, අර රතු, මේ රතු ඔහොමම කියාගෙන යනවනේ පුතේ. එහෙම කියාගෙන යද්දී ඒ රතු පාටට අදාළ පාටවල් රතු විවිධ වූ රතු වර්ණයන් කම්පියුටරේ ඇතුලේ තියෙනවා පුතේ 256. හරි. තනි පාටක වර්ණ ප්‍රභේදයන් different colors 256 256ක් තියෙනවා. එතකොට තනි පාටක පාට වර්ග 256යි. එහෙනම් අපි පාටක් දාන වෙලාවට ඒ පාට ලා පාටද තද පාටද මොන පාටද කියන එක තීරණය වෙන්නව ඔන්න ඔය දෙක. එතකොට මේ 256 කොහොමද අපි තේරුම් ගන්නෙ?
බිංදුව 1 2 ඔහොමම ඇවිල්ලා 255 පැහැදිලි එහෙමනේ මේක හැදෙන්නේ දැන් පැහැදිලිද පුතේ කියන කාරණාව ඔහොමම ඇවිල්ලා 255 දක්වා යනවා එතකොට බිංදුව 1 2 කියනකොට ලා පාට 220 35 35 ඔහොමම එනකොට තද පාටවල් වෙනවා එහෙනම් දැන් කම්පියුටරේ ඇතුලේ එක පාටක් විවිධ පාට වර්ග 256කින් සමන්විතයි. ඒක අපිට කියන්න බෑනේ නම් වලින් කම්පියුටරේ තියෙනවා. අපිට නම් වලින් කියන්න ගියාම අමාරු වෙන්නේ පුතේ. ඒ නිසා අපි අංක දාගෙන තියෙනවා ඒවට 0 1 2 3 4 5 99 123 253 251 255 ඔය විදිහට අංක කර. එහෙනම් ඔන්න ඔය විදිහට එනවා. දැන් එතකොට ඔන්න තනි පාටක් දාන වෙලාවට මේ වගේ මේන් කැමති අංකකින් පාට හදාගන්න පුළුවන් නේ. පාට දෙකක් දාන පාට තුනක් දාලා ඔහොම පාට හදන වෙලාවට මම ඔයාලට තේරෙන්නේ මෙහෙම කියන්නම්. ඔන්න තෘතීක වර්ණයක් හදාගත්තා. මෙන්න මේක තමයි පාට. හරි. මේ පාට හැදෙන්නේ රතු වලින් ටිකකුයි කොළ වලින් ටිකකුයි නිල් වලින් ටිකකුයි එකතු වෙලා. හරිද පුතේ? පාට තුනෙන් ටික ටික එකතු වෙලානේ හැදෙන්නේ. දැන් එතකොට රතු වලින් එකතු වුණා කියලා අපි හිතමුකෝ. මේ අංක දක්වා ඕන අංකයක් යොදන්න පුළුවන් නේ 123 කොළ වලින් 59ක් නිල් වලින් 178ක් කොහොමද දෙන්න පුළුවන්ද බැරිද පුළුවන් මේ තුන එකතු වෙලා හොඳට මේ තුන මික්ස් වුණාම මේ පාට හැදෙනවා එතකොට අපි කියනවා මේ පාට හැදෙන්න උදව් වෙච්ච කලර් කෝඩ් එක නැත්නම් වර්ණ කේතය මෙන්න මේක මොකද්ද වර්ණ කේතය පුතේ මෙන්න 123.59.178 එතකොට දැන් මේ වෙලාවේ ඉඳලා ඉස්සරහට දකින්න ඔයාලා හැම වෙලාවකම මේ වගේ කලර් කෝඩ් එකක් දැක්කොත් මුලින් තියෙන අංකය රතු වලින් එකතු වූ ප්‍රමාණය ඊළඟට තියෙන අංකය කොළ වලින් එකතු වූ ප්‍රමාණය ඊළඟට තියෙන අංකය පුතේ නිල් වලින් එකතු වූ ප්‍රමාණය පැහැදිලිද තේරුණාද හැබැයි ඊළඟ කාරණාව මේ තියෙන්නේ පාට 10 පාදේ හරි 10 පාදේ ඕකම පුතේ 16 පාදෙන් ලියන්නත් පුළුවන් කලර් කෝඩ් එක ලියන ක්‍රම දෙකයි 10 පාදෙනුත් ලියනවා 16 පාදෙනුත් ලියනවා ඒ ලියනකොට මේ අංකය මෙහෙම වෙන්න පුළුවන් AB 2යි C 3යි F වගේ අංක එන්න පුළුවන් ඒ ඔයාලා දන්නවා 16 පාදෙනුත් ඉංග්‍රීසි අකුරුත් තියෙනවා දැන් මම මෙන්න මෙච්චරයි කියන්නේ අහගන්න මේ විදිහට පැහැදිලිව ඕනම පාටක් හැදෙන්න පාට වර්ග තුනක මික්ස් එකක් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ පාට වර්ග තුන මොනවද? රතු වලින් ටිකයි, කොළ වලින් ටිකයි, නිල් වලින් ටිකයි. එතකොට ඒ පාට හදන්න පාට වර්ග කවලම් කරන්න පුළුවන් ප්‍රමාණයන් මොනවද? රතු වලින් 0.255 දක්වා කැමති ප්‍රමාණයක් පුළුවන්. කොළ වලින් ඒත් එහෙමයි. නිල් වලින් ඒත් එහෙමයි. අපි මේ වෙලාවේ කතා කරන්නේ මෙන්න මේ වගේ වර්ණයක්. ඒ වර්ණය හැදෙන්න උදව් වෙලා තියෙන රතු වලින් 123යි, කොළ වලින් 59යි, නිල් වලින් 178යි. ඒක මේ විදිහට ලියනවා. 123.59.178. අන්න පුතේ ලිව්වම අපි කියනවා මේ වර්ණය සඳහා වර්ණ ඡේදය 10 පාදේ. ඒකම පුතේ 16න් බෙදාගෙන කියලා 16 පාදේ හරවන්න පුළුවන්. එහෙනම් අපි කියනවා මෙතෙන්ට මේ වර්ණය නිර්මාණය වීමට දාලා වර්ණ කේතය 16 පාදේ. පැහැදිලිද? තේරුණාද? හරි. මම ඕක වෙන විදිහකින් තව එකක් ආයෙත් කියලා දෙනවා. දැන් මම මේ උඩ ටික මකනවා. හරිද? දැන් මම මෙන්න මෙහෙම එකක් ලියනවා. හරි. මේ පාට හැදෙන්න රතු වලිනුත් දාලා නැහැ, නිල් වලිනුත් දාලා නැහැ, කොළ වලිනුත් දාලා නැහැ. එහෙම පාටක් තියෙනවා. හරි එහෙම පාටක් තියෙනවා. මේ පාට බලන්න පුතේ 255.255.255 හැම එකෙම උපරිම දාලා. ඔව්ද නැද්ද? ඔව්. හැම එකෙම උපරිම ප්‍රමාණය දාලා. එතකොට දැන් මේ එක වර්ණ කේතයක් මේ තව වර්ණ කේතයක් මේ දෙන්නම පුතේ 10 පාදෙන් ලියපු වර්ණ කේත. හරි.
ඔය දෙන්නම අපිට 16 පාදෙන් ලියන්නත් පුළුවන්. හරිද පුතේ? 16 පාදෙන් ලියනදී මම මෙහෙම කියන්නම්කෝ. 0.2.2. අන්න මේක තමයි මේ ලියුම. 255 කියන එක බෙදාගෙන 16 යනකොට උත්තරයක් එනවා පුතේ. FF. ඒ කියන්නේ ඒ කියන්නේ උඩරිම 255 10 පාදයෙන් 255 10 පාදයෙන් සමානයි FF 16 පාදයෙන්. හරිද පුතේ? දැන් ඔය ඔක්කොම කියලා දීලා මෙන්න මේ ඡේදය තේරෙනවද කියලා පොඩ්ඩක් බලන්නකෝ. මේ ඡේදය ත්‍ෘතීක වර්ණ සෑදීම සඳහා වර්ණ ප්‍රභේද මිශ්‍ර වන්නේ බිඳුවේ සිට 255 දක්වාය. හරි මේ වැඩි. කලින් කිව්වේ ඒකනේ පුතේ. මේකට කියනවා RGB ට්‍රිප්ලට් කියලා. RGB කියන පාට තුනෙන් වර්ණ එකතු වෙන ප්‍රමාණය. දැන් මොකක් හරි පාටක් හැදෙන්න 10 පාදයෙන් මෙහෙම එන්නත් පුළුවන්. 245 102 36 කියලා. ඒක 16 පාදයෙන් පුතේ මෙහෙම ලියනවා F5යි 66යි 24යි කියලා. පුතේ දැන් කලර් කෝඩ් එක ගැන යම් අවබෝධයක් ආවද? ඔව්. ප්‍රශ්න තියෙන කට්ටිය ඉන්නවද? ප්‍රශ්න තියෙන කට්ටිය ඉන්නව නම් විතරක් කියන්න පුතේ. හරි නේද? හරි. දැන් අවසානට මම කියන පොඩි සාරාංශයක් කියන්නද ඒකේ? ඕ 16 පාදේ හරවන්නේ 16න් බෙදලානේ. පුතේ 256ද 255 දාන්න එපා. මෙහා ගන්න කියන එක. ඔක්කොම ගාන 256යි ළමයෝ. බබාලා ගන්න එපා මේ. හරිද? ඔක්කොම ගාන 256යි. 256 හැදෙන්නේ බිඳුවේ ඉඳලා 255 වෙනකම්. බිඳුවක් ගත්තම ඔක්කොම 255. හරි? බිඳුවක් ගත්තම 255 ඉඳලා ඔක්කොම 256යි. එහෙනම් මේ කියන්නේ මෙහෙමයි. දැන් මම සිංහලෙන් කියලා පටන් ගත්තේ. එක පාටක පාට වර්ග තියෙනවා 256ක්. තේරුණාද? අපි කියන ඒතර බිඳුව 1 2 කොහොමනේ කියාගෙන යන්නේ එතකොට? බිඳුවත් එක්ක මුළු ගාන තමයි පුතේ 256 හැදෙන්නේ. තේරුණා නේද? එතකොට ඔය 256 රතු වලිනුත් තියෙනවා, කොළ වලිනුත් තියෙනවා, නිල් වලිනුත් තියෙනවා. ඒවා එක එක ගණන් දාලා තමයි පාටවල් හදන්නේ. තේරුණාද? ඒවා එක එක ප්‍රමාණ වලින් දාලා තමයි පුතේ පාට හදන්නේ. එතකොට අපිට කැමති පාට හැදෙනකොට රතු වලින් වැඩියෙන් දාන්න පුළුවන්, කොළ වලින් වැඩියෙන් දාන්න පුළුවන්, නිල් වලින් අඩුවෙන් දාන්න පුළුවන්, කැමති විදිහක දාන්න පුළුවන්. පැහැදිලිද? කැමති අගයක් කැමති විදිහක දාන්න පුළුවන්. ඒ දැම්මම තමයි අදාළ පාට නිර්මාණය වෙන්නේ. තේරුණාද? ඒ අදාළ මොකක් හරි පාටක් හැදෙන්න ගියාම ඒ පාට හැදෙන්න හරි මොකක් හරි පාටක් හැදෙන්න ගියාම ඒ පාට හැදෙන්න අපි හිතමුකෝ රතු වලින් දැම්මා 245ක් කියලා. 245. ඊළඟට 102යි. ඊළඟට 36යි. ඔන්න ඔහොම එකක් දැක්කා ඔයාලා. වෙන මොකුත් නෑ, කතන්දරයක් නෑ. මෙන්න මෙහෙම එකක් දැක්කා. දැන් ඔයාලා මොකද තේරුම් ගන්න ඕනේ? පාටක් තමයි හදලා තියෙන්නේ. ඒ හදපු පාට හැදෙන්න රතු වලින් දාලා තියෙන ඒකට 245. කොළ වලින් 102යි. නිල් වලින් 36යි. එතකොට කවුරුත් ආයි කියන්න ඕනේ නෑ මුලින් තියෙන රතු ඊළඟට කොළ ඊළඟ නිල් කියන්නේ නෑ. RGB නේ නම. RGB. එහෙනම් මුල අංකය රතු, ඊළඟ අංකය කොළ, ඊළඟ අංකය නිල්. හැබැයි දැන් මේ ලිව්වේ පුතේ 10 පාදෙන් ලියන විදිය. මේකම 16 පාදෙන් ලියන්න පුළුවන්. මොකද්ද කරන්න ඕනේ? 245 බෙදෙනවා 16. අර පරිවර්තනයේ තියෙන සංඛ්‍යා පරිවර්තනය. අන්න එහෙම හදනවා. 102 බෙදනවා 16. 36ක් බෙදෙනවා. එහෙම කරාම උත්තරේ එනවා පුතේ මෙතෙන්ට F5යි.
ඊළඟ එකට 66යි. ඊළඟ එකට පුතේ 24යි. දැන් තේරුණාද? දැන් තේරුණාද ළමයි? දැන් තේරුම් නැති කට්ටිය විතරක් කියන්නේ. තේරුණු කට්ටිය මොකක් කිව්වේ නුනන කම. මොනිටර් වලට ගැලපෙන අගයන් කියලා එකක් නෑ පුතේ. මොනිටරේ තියෙන හිරේලිය අනම්මනම් ඒව සලකලා බලලා තමයි මොනිටර් වලට අගයන් දාගන්නේ. ඒව නිශ්චිත අගයන් නෙවෙයි තියෙන්නේ. හරිද පුතේ? RGB වලින් තමයි මේව හැදෙන්නේ. හරි. දැන් එහෙනම් හරි. 24 ආපු විදියද? පොඩ්ඩක් ඉන්නකො 24 ආපු විදිය බලන්න. මෙතෙන් 24 එන විදියනේ අහන්නේ. 36 නේ තියෙන අගය. 36 බෙදෙන 16. 36 ට 16 2යි. 16 2ක් 32යි. ඉතුරු 9 4ක්. 2 බෙදෙන 16. 2කට 16 වෙනයි බිංදුවයි ඉතුරු 2යි. ඔන්න 2යි 4 තියෙනවනේ. 2යි 4 මෙතන ලියමු. හරිද? අන්න හරි. හැෂ් ලකුණ ඇම්පර්සන් මාක් එක දාන්න ඕනේ. ඒක කියලා දෙන්නම් ඊළඟ HTML පාඩමේදී. දැන් ඕනේ නැහැ. හොඳේ. හරි. පුතේ දැන් එතන රූල් දෙක ලියා ගන්නකො එහෙනම් ඔතන. ඔන්න ඔය තියෙන රූල් දෙක. තෘතීක වර්ණ සෑදීම සඳහා වර්ණ ප්‍රභේද මිශ්‍ර වන්නේ ඔන්න ඔහොම කියලා ලියා ගන්න බලන්න. දහය වසරේ 3 වෙනි පාඩමේ අවසානයේදීත් ඔහොම එකක් කියලා දීලා ඇති පොඩ්ඩක් නේද? පොත පෙළලා බලන්නකො ටියුට් එක පෙළලා. ඒ රූල් දෙක ගන්න නේද පුතේ? හරි. එතකොට ඒ කොටසත් හරි. ඊළඟට තව චුට්ටක් කතා කරලා අපි නවත්තනවා. අහගන්න ගෑනුන්ට මේ දඟලන දෙයක් නෑ හොඳේ. තව පොඩ්ඩක් නවත්තනවා. පුතේ එනවා ඊළඟ මාතෘකාවට ග්‍රාෆික සංකෝචනය. හරිද? හරි. පුතේ මේ ග්‍රාෆික සංකෝචනය කියන එක කියලා දෙනවා මේ විදිහට පොඩ්ඩක් අහගන්න. ග්‍රාෆික සංකෝචනය කියලා දෙන්න කලින් පන්ති ඉන්න හැම ළමයාම Tamanට අර ක්ලාස් එකෙන් ටියුට් එක ගන්නකොට ලැබුණු අංකය දාගන්නකො. ලබන සතියේ පන්තියට අදාළ ලින්ක් එක එවනවා 7:00 වෙද්දී. හරිද? වේටින් රූම් එක ඔන් වෙනවා. හරිද?
අංකේ දාලා එන කට්ටියන්ට විතරයි ක්ලාස් එකේ ඉන්න පුළුවන් ඇඩ් වෙන්න පුළුවන් හොඳේ අනිත් කට්ටිය මට කෝල් ගත්තට වැඩක් වෙන්නේ නැහැ ඒ නිසා ඔයාලට ලැබිච්ච අංකේ දාගන්න අදාළ අකුරු මුලින් ලියන්න පිළිවෙලකට මේ කියන විදිහට වැඩේ කරන්න පෙරලිකමා සංගල වරහන් අනම්මනම් මුකුත් එපා අකුර දාලා හිස්තැනක් තියලා අංකේ ලියන්න අදාළ අංකය හිස්තැනක් ලියලා තමන්ගේ නම ලියන්න තමන්ගේ නම හොඳේ හරිද අංක තියෙන හැම තැනම කෙනාටම අංක ලැබෙන විදිහට ක්‍රමවේදයක් හදලා ඇත්තේ අංක ඇති සෙහාර පහන්නේගේ අංක අහන්න මම හෙට ඊළඟ හෙට හදලා දෙන්න අංක නැති කට්ටිය හැම කෙනාම අංක දාගන්න සියලුම දෙනා අංක දාලා රීනේම් කරගන්න ලබන සතිය වෙනකොට ටියුට් එක අරගෙන අදාළ අංකය නැති කට්ටිය ගන්න ඕන ලබන සතිය නම් පුතේ මුකුත් වෙන විසඳුම් නෑ හොඳයි සියලුම දෙනා අංකේ දාගන්න සියලුම දෙනා අංකේ දාන විදිය දැන් කියලා දුන්නා හොඳේ වරහන් දාන්න අනම්මනම් කරන්න එපා කිය විදියට අංකේ දාන්න අංකේ දාගෙන පන්තිරෙන්න පුතේ අංකේ දාන්න නැතුව පන්තිරෙන්න බෑ හොඳේ සියලුම දෙනා රීනේම් කරගන්න අකුරක් තියෙනවා Aද Bද Gද කියලා අකුරක් තියෙනවා ඒ අකුර වෙනස් වෙනවා ඔයාලට ඒක දන්නේ නැහැ මොකද්ද කියන එක අකුරක් තියෙනවා ස්පේස් එකක් කියලා අංකේ තියෙනවා ස්පේස් එකක් කියලා නම ලියනවා සම්පූර්ණ නම ඕනේ නැහැ මට නමෙන් කැලලක් තියෙනකොට අඳුර ගන්න පුළුවන් පුතේ වැඩේ හරියට කරන්න නැත්නම් මම දැන් බ්ලොක් අයින් කරනවා එච්චරයි කරන්නේ හරිද කියන දේ මට බබාලා වගේ හැම වෙලෙම කියන්න බෑ අංකේ දාගන්න හැම කෙනාම G නම් G දාගන්න T නම් T දාගන්න අදාළ අංකේ දාගන්න එච්චරයි කරන්න තියෙන්නේ අංක දැන් හොයලා දෙන්න බෑ අංක නැති කට්ටිය ඊළඟ සතිය වෙනකොට අංක හොයා ගන්න. හොඳේ දැන් මට අංක හොයන්න වෙලාවක් නැහැ පුතේ. අංක නැති කට්ටිය ඊළඟ සතිය පන්ති වෙලාවට හොයා ගන්න. අද අංකේ නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. මම මේ අංකෙන් රීනේම් කරගන්න විතරයි මේ කිව්වේ. හොඳේ. right. අන්න ඒක පිළිවෙලට වැඩේ කරන බොහෝ ළමයි ඉන්නවා. දෙතුන් දෙනෙක් තමයි වැඩ ඔක්කොම අවුල් කරන්නේ. අංක නැති කට්ටිය මට චෙක් වෙනවා. හොඳේ අංක නැති කට්ටිය ඉන්න බෑ ඊළඟ සතිය ඇඩ් වෙන්නේ නැහැ අංක නැති කට්ටිය. පවසර අකුර දාගන්න මුලට අමාදිපතේ මුලට දාගන්න නම මේ අංකේ මුලට දාගන්න. හරි B760යි B750 තරුෂි B අකුරේ 757 අතර ස්පේස් තියන්න විරංජ මේ F අකුරේ බිංදුව අතර ස්පේස් තියන්න යසෝද මැදින් කඩේරි දාන්න එපා ළමයි කවුරුත් මැදින් කඩේරි දාන්න එපා හැබැයි ඒ කට්ටිය මට ලබන සතිය නම් කෝල් දෙන්න එපා පුතේ ඔය තමයි අංක නැති කට්ටිය ටික ටික අඩු වෙනවා එච්චරයි වෙන්නේ මම දන්නවා ඒක ලබන සතියේ වෙන්න තියන්නේ නැහැ මම නම්බර් නැති කට්ටිය කලබල වෙන්න එපා දැන් යන්න එපා ලීව් වෙන්න එපා මේ ටිකත් ඉගෙනගෙනම යන්න හොඳේ මැද කඩේරි අයින් කරන්න සියලුම දෙනා ඔය ලක්ෂාන් නම් මුලට ගන්න මේ අංගේ මුලට දාගන්න පුතේ ලක්ෂාන් ඔය R270 ගෙන් ඉන්න කෙනා නම දාන්න පුතේ R770 ගෙන් ඉන්න කෙනා ඔය කුඩේ ස්කෝප් එක අයින් කරන්න බලන්න පුතේ R764 විශ්මි පුතේ 764 මේ මං කියපු විදිහට කරන්න ළමයි කවුරු අකුර තියලා ස්පේස් එකක් තියලා අංකේ දාලා ස්පේස් එකක් තියලා නම දාන්න වෙන වෙන ඒවා දාන්න එපා හොඳේ අංක නැති කට්ටිය අද කලබල වෙන්නත් එපා හොඳේ ඒ කට්ටිය ෂේප් එක කොහොම පාඩු වෙන්නේ ඊළඟ සතියේදී ඒක හදාගත්තාම හරියි
අංක නැතුව ලබහට එන්න නම් බෑ පුතේ. අන්න ඒක විතර මොකද තියාගන්න. right. පුතේ ප්‍රශ්න තියෙන අංක සම්බන්ධ ගැටලුකාරී තත්ත්වයන් තියෙන හැම කෙනාම මගේ WhatsApp නම්බර එක තියෙනවනේ කාගෙත් ළඟනේ. මගේ group වල ඉන්නේ හින්දානේ ඔය ඉන්නේ. ඒ කට්ටිය දාගන්න මේ මට WhatsApp message එකක් දාන්න හොඳේ. Zoom එකට දාලා තියන්න එපා පුතේ. Zoom එක මේක ඉවරනාට පස්සේදී මම තියන්න දෙනවා පාඩුවේකට උත්තර එවන්න ගියාම කවුද කියලා හොයන්න අමාරුයි. ආයි WhatsApp එකේ විස්තර එවන්න. ඒ නිසා එක මංගෙන් දෙන්නෙක් ඉන්නයි කියලා මට කම්ප්ලේන්ට් එකක් ආවා දැන් ටිකකට කලින්. ඔව්නේ ඔය ඉන්නෝනේ දෙන්නේ. ඒ දෙන්න කවුද කියලා අපි ඊළඟ දවසේ හොයමු. සිග්නල් ප්‍රශ්න නිසා ඇහුන්නේ නැති හරි වෙන මොන හරි ගැටලුවක් තියෙන කෙනෙක් ඉන්නවා WhatsApp එකට මැසේජ් එකක් දාන්න. එයාට උත්තර දෙන්නම්. එක මංගෙන් දෙන්නෙක් ඉන්නවා කිව්ව කට්ටිය ඉන්න කොහෙද හිටියේ පුතේ මේ මට දාන්න. දැන් නැහැලු හරි. එක්කෙනෙක් ඉන්නවා ඒත් මට ඒක අහුණා මම ඒක පස්සේ මේව කරන්න. අන්න හරි ඔය ඉන්නවා. ඔය අංගේ වන්නේ. යාළුවොත් එහෙම තමයි හොයලා දෙනටක් ගන්න. හරි අපි ඊළඟට බලමු පුතේ. T 794 දෙන්නෙක් ඉන්නව නේද? හරි පුතේ එක මංගෙන් දෙන්නෙක් ඉන්න බෑ ඊළඟ සතිය හොඳේ. හැබැයි මේමයි ප්‍රශ්න කරගන්න එපා. මම මේ ක්‍රමේ මම දන්නවා. Tamanට ලැබිච්ච අංක විතරක් බලන්නකෝ වෙන කලබල වෙන්න එපා. අංක ක්‍රමේ මම දන්නේ මම විතරයි දන්නේ. තේරෙන්නේ? ඔයාලට ඒක හොයන්න බෑ. ඒක මේ මෙතන මගේ මේ පොළ සෙට් එක තමයි ඒ ඔක්කොම තියෙන. ඒ නිසා ඒක හොයන්න අමාරුයි වගේ. ඔයාලා ඒ අංක ඔයාලට අදාළ ලැබෙන අංක විතරක් බලන්නකෝ ඒ ඇති. එක මංගේ දෙන්නෙක් ඉන්නා නිවුනුත් දන්නේ නැහැ ලවන්න හරි. ඒකත් එක වහන්න. නිවුනුත් දන්නේ නැහැ නිවුන්. තෙරන්ට ෂාන් වගේ. හරි විවිධ නම් වලින් විවිධ ළමයි ඉන්න පුළුවන් ප්‍රශ්නයක් කරගන්න එපා. දැන් මේක බලමු. මම තා පොඩ්ඩකින් ඒ කට්ටිය බලා ගන්නම්. ඊළඟ සතියේ මම පැය භාගයට කලින් ඇවිල්ලා ඔය සියලුම ප්‍රශ්න වල විසඳුම් හොයලා තියලා පන්තිය පටන් ගන්නවා. 7:00 වෙද්දී ලින්ක් එක දාන්න හොඳේ. පුතේ T 802 දෙන්නෙක් ඉන්න බෑනේ. තරුෂි ඉන්න මිෂාර ඉන්න. මිෂාර තමයි හරි කෙනා. ඊළඟ දවසේ ඒ දෙන්න බෑ එක්කෙනාට එන්න පුළුවන්. එච්චරයි කාරණාව. තරුෂි කවුද? තරුෂි T 802 ඉන්න තරුෂි කවුද? T 802ක් නෑ එන්න බෑ යාට. වෙන අංකයක් ඇත්තේ. T 771 නුත් දෙන්නෙක් ඉන්නවා. 771න් රයිට් හරි. ඒක හරි පුතේ ඒක හරි. එතන දෙන්නෙක් ඉන්නවා හරි ඒක හරි. හරි පුතේ හරි. T අංක වලින් දෙන්නෙක් ඉන්න ඕන. ඒක හරි. දැන් ග්‍රාෆික සංකෝචනය බලමු. මම ඒක ඊළඟ සතියේ වෙදී චෙක් කරගන්න. ප්‍රශ්නයක් නැහැ. ඒක හරි හොඳේ. ඒ අංක වලින් දෙන්නෙක් ඉන්නවා. එයාලා කලබල වෙන්න එපා. එහෙම ඉන්න ඕනේ මේ දෙන්නෙක්. ඒ අංක වලින් දෙන්නෙක් ඉන්නවා. කලබල වෙන්න එපා. හරිනේ? දෙන්නෙක් ඉන්නවා කලබල වෙන්න එපා. ලිස්ට් එක හදලා තියෙන්නේ මේ විදිහට. එක මාසයකට එහෙම වෙනවා. දැන් කලබල වෙලා ගෙදරින් දුවලා උඩ තට්ටියම පල්ලෙහාට මැල්ලා අම්මට ඔය විස්තරේ කියන්න ගිහිල්ලා හරි නේද? හරි.
7යි 30 පටන් ගන්නත් පුළුවන් පන්ති. එහෙනම් 4 ලින්ක් එක දාන්න. මම කැමති ඔය කට්ටියට නේ එක එක අටමගල පටලවගෙන පන්ති තියෙන නේද? හරි. අන්න ඒකනේ බැහැනේ මේ මැසේජ් දාන්නේ බැහැ. හරි මෙන්න මේක බලමු. එකක්වත් නැතනේ ඊට පස්සේ. මෙහා ග්‍රාෆික සංකෝචනය. මැසේජ් යන්න එපා. ඕන මැසේජ් එකක් එවන්න දැන් හරි. ග්‍රාෆික සංකෝචනය. පුතේ ග්‍රාෆික සංකෝචනය කියන්නේ මෙහෙම දෙයක්. දැන් පාඩම ඉවර ගන්න ඉස්සෙල්ලා ඉක්මනින් තාපන්තියක් තියෙන ඔක ඉවරච්ච ගමන් කරන්න. ග්‍රාෆික සංකෝචනය. පුතේ ග්‍රාෆික සංකෝචනය කියන්නේ මෙහෙම කාරණාවක්. දැන් මොනවා හරි ග්‍රැෆික් software එකක් උදව් කරගෙන අපි රූප හදනවනේ. මොකක් හරි ග්‍රැෆික් software එකක් උදව් කරගෙන රූප හදනවනේ. එතකොට ග්‍රැෆික් software එකක් උදව් කරගෙන රූප හදා ඉඳෙද්දී ඒ හැදෙන රූපයට යම් ධාරිතාවයක් තියෙනවනේ පුතේ. හරි. හැදෙන රූපයට යම් ධාරිතාවයක් තියෙනවා. එතකොට ඒ හැදෙන රූපයේ ධාරිතාවය වැඩි කියලා හිතුනොත් ඒ හැදෙන රූපයේ ධාරිතාවය වැඩි කියලා හිතුනොත් අපිට පොඩි ක්‍රමයක් තියෙන පුතේ ඒ ධාරිතාවය අඩු කරගන්න. දැන් එතකොට ධාරිතාවයෙන් වැඩි රූපයක් ධාරිතාවයෙන් අඩු රූපයක් බවට පත් කරගන්නවා. අන්න ඒකට අපි නමක් කියනවා කම්ප්‍රෙස් කරනවා. කම්ප්‍රෙස් කරනවා කියන්නේ මොකද පුතේ? සංකෝචනය කරනවා. එතකොට ධාරිතාවයෙන් වැඩි රූපයක් ධාරිතාවයෙන් අඩු රූපයක් බවට පත් කිරීමේ ක්‍රියාවලිය ක්‍රියාදාමය අපි කියනවා ග්‍රාෆික සංකෝචනය කියලා. පැහැදිලිද? දැන් එතකොට ඇයි අපි ග්‍රාෆික සංකෝචනයක් කරන්නේ? ධාරිතාවයෙන් වැඩි රූපයක් පුතේ ගබඩා කරන්න වැඩි ඉඩක් යනවා. දැන් ධාරිතාවය අඩු කරගත්තොත් ගබඩා කරන්න අඩු ඉඩක් නේ යන්නේ. ඒක එක කාරණාවක්. දෙක ධාරිතාවයෙන් වැඩි රූපයක් එහා මෙහා සම්ප්‍රේෂණය කරන්න ගියාමත් ප්‍රශ්න ඇති වෙනවා. අන්න ඒක විසඳ ගන්නත් පුතේ මේ ක්‍රමයේ හරහා පුළුවන්කම ලැබෙනවා. ඇයි ධාරිතාවය අඩු කර ගමන් සම්ප්‍රේෂණය කිරීමේ බාධාව නැති වෙන්නේ නැති වෙනවා. දැන් එතකොට ඔන්න ඔය කියන ගැටලු දෙක විසඳ ගන්න මොන ගැටලු දෙකද පුතේ කළු පාටින් ලියලා තියෙන්නේ? ග්‍රාෆික ඒ කළු පාටින් ලියපු එක උඩින් තියෙන්නේ ග්‍රාෆික සංකෝචනයක් කරනවා. මොකටද පුතේ? ඉහළ ධාරිතාවයෙන් තියෙන ග්‍රාෆිකයක් ගබඩා කරන්න ගියාමයි ඒ වගේ මේක සම්ප්‍රේෂණය කරන්න ගියාමයි ඇති වෙන අපහසුතාවයන් මගහරව ගන්න. ඇති වෙන අපහසුතාවයන් මගහරව ගන්න හිතාගෙන මොනව කරනවද පුතේ? එයාගේ ධාරිතාවය අඩු කරනවා. ඒ ධාරිතාවය අඩු කිරීම අපි නම් කරනවා පුතේ ග්‍රාෆික සංකෝචනය කියලා. පුතේ ග්‍රාෆිකයක් සංකෝචනය කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ඒ ක්‍රම දෙක මොකක්ද කියලා අපි ඊළඟ දවසේ කතා කරනවා. දැන් කවුරුත් ඔය ග්‍රාෆික සංකෝචනය කියන උඩ ඡේද දෙක ඔය ටික තියෙනවා පේන ටික තියෙනවනේ ඔයාලට. අන්න ඒ ටික ඉක්මනින් ලියා ගන්න ලියලා ඉවරලා පන්ති නවත්තන්න. ඔය ටික ලියා ගන්න. ඒ අතරතුර මම පොඩි පණිවිඩයක් පොඩි ප්‍රශ්නයක් අහනවා. අඟහරුවාද 7:00ටයි බ්‍රහස්පතින්දා 7:00ටයි පන්තිය පටන් ගත්තොත් මේ 8ට නැතුව පොඩක් කලින් ගන්න හදන්න. පටන් ගත්තොත් ඒ දෙකෙන් එකකටවත් එන්න බැරි. හරි? ඒ දෙකෙන් එකකටවත් එන්න බැරි ළමයි ඉන්නවනම් විතරක් මැසේජ් එකක් දාන්නකො. කී දෙනෙක් ඉන්නවද කියලා බලන්න. ප්‍රශ්න කීපයක් තියෙන්නේ. දෙකෙන් බෑනේ. හරි පුතේ හරි. එහෙනම් 8ටම පටන් ගමු. හරි 8ටම පටන් ගමු. කලබල වෙන්න එපා. මේක ලියන්න ඉක්මනින්. මේක ලියන්න ඉක්මනින්. පුතේ දැන් මම ඔය ගාන පොඩි ක්‍රමයක් හදාගන්න මේ පන්තියට ඇවිල්ලා කලින් ලීව් වෙන කට්ටිය. ඒකට යාවත් එකයි නැතත් එකයි. දැන් 260කට වගේ හිටියේ. මේ චුට්ට ලියලා නවත්තනවා. 250 ගානක් වගේ හිටියේ. දැන් 30 ගානකට බහැලා තියෙන හොඳයි. දිනු වෙලා මේ ටික ලියලා නවත්තනවා ලියා ගන්න.